Eloi. But today, just Eloi, Eloi, lama sabachthani. இன்றைக்கு நீங்க நினைக்க வேண்டியது அந்த எலோய் எலோய் லாமா சபக்தானி மட்டும்தான். අද ඔබ මෙනෙහි කරගත් යුත්තේ එලෝ එලෝ එලාමා සබක්තානි කියන ওই දේ පමණයි. எனக்காக මා වෙනුවෙන් வெளிச்சம் ආලෝකය இருட்டுல தொங்குது. අන්ධකාරයේ එල්ලුණා. For me, the light was hanging in darkness. Only Jesus can call the Father Avvi. இயேசு மாத்திரமே அவரை அவ்வி என்று அழைக்கலாம். ඒතර යේසුස් වහන්සේට පමණයි උන්වහන්සේට පියාණන් වහන්සේට අවි කියලා කතා කරන්න පුළුවන්. இயேசு நினைக்கிறாரு යේසුස් වහන්සේ හිතනවා அவர் அவ்வின்னு கூப்பிடுற தகுதி எனக்கு இல்லை. වහන්සේට අවි කියලා කතා කරන්න මට සුදුසුකම නැහැ කියලා. I don't have worthiness to call my Father Avvi. Eloi, Eloi. Why twice? ஏன் எலோய் எலோய் ரெண்டு தடவை? එලෝයි එලෝයි කියලා ඇයි දෙවතාවක්? How would he have felt the light hanging on the cross for 3 hours in the dark? I don't know how you feel. I can't bear it. எனக்கு தாங்க முடியல. මට මේක දරා ගන්න අමාරුයි. வெளிச்சம் தொங்கிக் கொண்டிருக்கிறது. යාළුවෝ කෙල්ලිලා ඉන්නවා. அந்த நேரத்திலே ඒ වෙලාවේ இயேசு යේසුස් වහන්සේ பிதாவே என்று தேவனை அழைக்கவில்லை. පියාණනි කියලා දෙවියන් වහන්සේ ඇමති වෙනවා. இந்த வருடம் இந்த பெல்வுட் கர்மேல் பர்வத சபையின் 22வது ஆண்டு. මේ වර්ෂය ඇවිල්ලා මේ කර්මෙල් පර්වත සභාවේ 22 වෙනි සංවත්සරේ සමරන වර්ෂය. This year 2021 happens to be the 22nd year of the Mount Carmel Church Bellwood. அதனால் நான் ஜனவரி மாதத்திலே இருந்து 22 என்றதை பற்றி செய்திகள் கொடுத்து கொண்டு வருகிறேன். එනිසා මම ජනවාරි මාසේ ඉඳන්ම 22 කියනව ඒ අක්ෂරය ඒ ඉලක්කම තුලින් දේශනා කරමින් ඉන්නවා. And therefore, since the first Sunday of January, I have begun preaching on the topic 22. நிறைய காரியங்கள் கற்றிருக்கிறோம். බොහෝ දේවල් උගන්වමින් සිටිනවා. We have learned a lot of things. விசேஷமாக எபிரேய எழுத்துக்கள் 22 இருக்கின்றன. විශේෂයෙන්ම හේබ්‍රේව භාෂාව එහෙම නැත්නම් අක්ෂරමාලා අකුරු 22ක් තියෙනවා. அதின் 22வது எழுத்து டவ் சிலுவையை குறிக்கும். ඒකේ 22 වෙනි අක්ෂරය ටව් ඒක කුරුසිය නියෝජනය වෙනවා. அதன் அடிப்படையிலே தான் நான் பிரசங்கங்கள் கொடுத்து கொண்டு வருகிறேன். ඒ යටතේ තමයි ඒ කරුණ කොටගෙන තමයි අපි දේශනා කරමින් පවතින්නේ. My main premise comes from the Hebrew alphabet, which has 22 letters, the 22nd and the last of which happens to be the letter tau, which denotes and connotes symbolically, metaphorically, spiritually the cross. So I am concentrating on the cross. நான் பழைய ஏற்பாட்டில் இருந்து அநேக விஷயங்களை எடுத்து 22ஓடும் சிலுவையோடும் சம்பந்தப்படுத்தி கற்றுக் கொடுத்து கொண்டு வருகிறேன். පරණ ගිවිසුමේ ඉඳන් බොහෝ දේවල් අරගෙන 22ත් එක්කත් ඒ වගේම කුරුසිය සමග සම්බන්ධ කරමින් සිටිනවා. So from January I am connecting 22 and the cross with many elements from the Old Testament. For example, truth and 22. சத்தியம் அதுவும் 22. සැබෑව එයත් 22ක්. அந்த எபிரேய சொல் எமெட் அதுவும் 22. ඒ හේබ්‍රව වචන එමෙට් ඒකත් 22ක්. For example, the Hebrew word emet meaning truth. Then light வெளிச்சமும் 22. ඒ වගේම ආලෝකයත් 22ක්. இப்படி பேசிக்கொண்டு வந்த பொழுது මෙහෙම දේශනා කරමින් යනකොට இயேசுவானவர் சிலுவையிலே பேசின 7 வார்த்தைகளுக்கும் 22க்கும் சம்பந்தம் இருக்கின்றது என்று நான் காட்ட ஆரம்பித்தேன். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසිය ප්‍රකාශ කරා ඔය ප්‍රකාශනයන් 7ටත් 22කට සම්බන්ධයක් තියෙනවා කියලා මම ඔබට පෙන්වන්න පටන් ගත්තා. And then I started to explicate the connection between the 7 statements of Jesus from the cross to number 22, and paradoxically I linked it with the book of Lamentation. அதை ஒரு மறைபொருளாக தேவ ரகசியமாக
புலம்பல் புத்தகத்தோடு சம்பந்தப்படுத்தினேன். ඒක අපේ රහසිගතව තිබෙන්නව ආකාර එහෙම නැත්නම් அபிரஹாசம். අභිරහසක් ලෙස අපේ විලාප ගී පොතත් එක්ක සම්බන්ධ කරා. புலம்பல் புத்தகத்திலே 5 அதிகாரங்கள் இருக்கின்றன. විලාප ගී පොතේ පරිච්ඡේද 5ක් තිබෙනවා. There are 5 chapters in the book of Lamentation, and chapters 1, 2, 4 and 5 have 22 verses. முதலாம், இரண்டாம், நான்காம், ஐந்தாம் அதிகாரங்கள் 22 வசனங்கள் கொண்டவை. ඒ වගේම විලාප ගී පොතේ පළවෙනි පරිච්ඡේදය, දෙවෙනි පරිච්ඡේදය, තුන්වෙනි පරිච්ඡේදය, හතර පහ. හතරවෙනි පරිච්ඡේදය, පස්වෙනි පරිච්ඡේදය, මේ පරිච්ඡේද හතරේ පද 22 ගානේ තිබෙනවා. எரேமியா அதை புலம்பும் பொழுது எபிரேய எழுத்துக்களின் அகர வரிசையிலே புலம்புகிறார். යෙරමියා අනාගත වතුරට ඒක ලියද්දී හෙබ්‍රේව අක්ෂර මාලාවේ තිබෙනා වූ පිළිවෙලට ඒ පද ගලපලා තිබෙනවා. When Jeremiah was lamenting, he was using the Hebrew alphabet in an acrostic manner, which means these 4 chapters, the first verses commence with Aleph, the second with Beit, the third with Gimel, the fourth with Dalet, and all the way down to the 22nd verse, which would commence with the letter Tau. அப்போ இந்த 4 அதிகாரங்களிலும் එතන මේ පරිච්ඡේද 4 තුලම அந்த முதலாவது வசனத்தை எபிரேய முதலாம் எழுத்திலே தொடங்குகிறார். ඒ පරිච්ඡේදයේ පළවෙනි පදේ හෙබ්‍රේව පළවෙනි අක්ෂරයෙන් ආරම්භ වෙනවා. இரண்டாவது வசனத்தை இரண்டாவது எழுத்தில், දෙවෙනි පදේ දෙවෙනි අක්ෂරයෙන්. அப்படியே முறையே வந்து 22வது எழுத்தை வசனத்தை 22வது எழுத்திலே தொடங்குகிறார். එහෙම පිළිවෙලට ඇවිල්ලා 22 වෙනි පදය හෙබ්‍රේව අක්ෂරමාලාවේ 22 වෙනි අක්ෂරයෙන් ආරම්භ වෙනවා. நடுவிலே இருக்கிற 3வது அதிகாரத்திலே மாத்திரம் මැද තිබෙනා ඔය 3 වෙනි පරිච්ඡේදය විතරක් அதை 3 மடங்காக்குகிறார். ඒක 3 ගුණයකින් ලියලා තියෙනවා. The middle chapter, chapter 3 is multiplied. It's multiplied by 3. So instead of 1 verse in 1 letter, there are 3 verses in 1 letter. That makes the chapter consisting of not 22 verses but 66 verses. Wow! அந்த 3வது அதிகாரத்திலே மாத்திரம் ඒ 3 වෙනි පරිච්ඡේදය විතරක් முதலாவது எழுத்திலே 3 வசனங்கள், පළවෙනි අකුරෙන් පද 3ක්. அப்படியே 22 எழுத்துக்களாலும் 3 வசனங்களாக 66 வசனங்கள் வருகின்றன. එහෙම අක්ෂර 22ටම පද 3 ගානේ පද 66ක් පැමිණෙනවා 3 වෙනි පරිච්ඡේදයේ. அந்த வகையில் இந்த டவ் என்ற 22வது எழுத்தில் ஆரம்பமாகும் வசனங்களின் எண்ணிக்கை 7. එහෙමනම් ඒ ටව් කියන අක්ෂරෙන් 22 වෙනි අක්ෂරෙන් ආරම්භ වන පද ප්‍රමාණය 7ක්. எல்லா எழுத்துலையுமே 7 வசனங்கள் அந்த முழு புலம்பலிலும் வருகின்றன. හැම අකුරම එහෙම තමයි. හැම අකුරම බැලුවොත් එහෙම පද 7 ගානේ එනවා. நம்முடைய எழுத்து 22, நம்முடைய எழுத்து டவ். ஆகவே அதை பற்றி தான் நான் பேசிக் கொண்டிருக்கிறேன். හැබැයි අපේ අකුර ටව්න 22 වෙනි අක්ෂරනේ ඒ ගැන තමයි කතා කරමින් ඉන්නේ. And therefore Jeremiah laments 7 lamentations, 7 verses with each of the letters. And our concentration is the 22nd letter, the letter Tau, and there are 7 verses that commence with the letter Tau. Now I have begun to unravel a mystery in which I am stating that in a perfect order, each of those laments of Jeremiah using the letter Tau corroborates perfectly with the 7 statements of Jesus that he uttered from the cross. நான் உங்களுக்கு ஒரு மறை பொருளை அவிழ்த்து விட்டு கொண்டிருக்கிறேன். මම ඔබට එක අභිරහසක් එළියට දාමින් සිටිනවා. அந்த எரேமியா டவ் என்ற எழுத்திலே 22ஆம் எழுத்திலே புலம்பின அந்த 7 புலம்பல்களும் ඒ ජෙරමියා ඒ විලාප ගී පොතේ 22 වෙනි අකුර තුලින් ඒ කියනා වූ ඒ විලාපයත් முறையாக இயேசுவானவர் சிலுவையிலே வைத்து மொழிந்த 7 வாக்கியங்களோடு சம்பந்தப்பட்டிருக்கின்றன என்று. පිළිවෙලට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ ප්‍රකාශ කරා වූ ඒ ප්‍රකාශයන් 7ත් එක්ක සම්බන්ධ කරමින් දේශනා කරමින් පමින්නවා. அப்போ புலம்பல் 1:22 எதனோடு சம்பந்தப்பட வேண்டும்? එතකොට විලාප ගී පළවෙනි පරිච්ඡේදයේ 22 වෙනි පදයේ කුමක් සමග සම්බන්ධ So which statement of Jesus should Lamentation 1:22
corroborate with the first statement where Jesus said, Father, forgive them for they not know what they do. பிதாவே இவர்களை மன்னியும் தாங்கள் செய்வது என்னதென்று அறியாதிருக்கிறார்கள். පියාන්නේ මොවුන්ට සමා කරන්න මොවුන් කරන්න කුමක්ද කියලා නොදැන සිටී. அப்போ இயேசுவானவர் பிதாவோடு பேசும் பொழுது எந்த மொழியில் பேசுவார்? ඒතර පියාණන් වහන්සේ සමග යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කතා කරද්දී මොන භාෂාවෙන්ද කතා කරන්නේ? எபிரேய மொழியிலே. හේබ්‍රේව භාෂාවෙන්. When Jesus spoke to his father, in which language did he speak? Hebrew. So the first statement of Jesus was in Hebrew. அப்போ இயேசுவானவரின் முதல் அந்த வாக்கியம் எபிரேய மொழியிலே. එමණ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පළවෙනි ප්‍රකාශය හේබ්‍රේව භාෂාවෙන්. புலம்பல் 2:22 எதனோடு சம்பந்தப்படுகிறது? ඒතර විලාපිගේ පළවෙනි පරිච්ඡේදයේ 2:22 පදයක් කුමක් සමග සම්බන්ධ වෙන්නේ? இன்றைக்கு நீ என்னுடனே கூட பரதீசில் இருப்பாய் என்று அந்த கல்வனை பார்த்து சொன்னது. අද දවසේ නුඹ මාත් සමග පාරාදීසයේ සිටිනවා කියලා ඒ හොරා බල්ලා කියපු So ප්‍රකාශය. Lamentation 2:22 corroborates with Jesus' second statement to the thief on the cross. Today you shall be with me in paradise. And in what language did Jesus say that to him? In Aramaic. இயேசுவானவர் எந்த மொழியிலே கல்வனோடு பேசுகிறார்? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මොන භාෂාවෙන්ද ඒ හොරත් සමග කතා කරේ? அராமிய மொழியிலே. ආරමික් භාෂාවෙන්. மூன்றாவது கடந்த ஞாயிற்றுக்கிழமை நான் பேசினது. ඒ වගේම පසුගිය සතියේ කතා කරා ඔය තුන්වෙනි ප්‍රකාශය. And the third statement which I spoke about last Sunday is from Lamentation chapter 3 verse 64. புலம்பல் 3ஆம் அதிகாரம் 64வது வசனம். විලාපගී තුන්වෙනි පරිච්ඡේදයේ 64 වෙනි පදය. அப்போ இயேசுவானவர் மூன்றாவதா என்ன சொல்லுகிறார்? ඒතර යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුන්වනුව මොකක්ද ප්‍රකාශ කරේ? மரியாளை பார்த்து මරියතුමිය දිහා බලලා மரியாளை பார்த்து ஸ்திரியே அதோ உன் மகன், யோவானை பார்த்து அதோ உன் தாய். මරියතුමිය දිහා බලලා ස්ත්‍රිය අර නුඹේ පුත්‍රයා, ඒ වගේම යොහාන් දිහා බලලා මේ නුඹේ මව. Jesus looks at Mary, his mother, and says, woman, here is your son. And to John, hey, here is your mother. அப்போ அது எத்தனை பேர் சொல்லுவீங்க அந்த பிரசங்கம் நம்மள ஆவி ஆத்துமா சரீரத்தை இடம் மாத்திச்சுன்னு எத்தனை பேர் சொல்லுவீங்க? කී දෙනෙක් කියනවාද ඒ දේශනාව අපේ ආත්මය ප්‍රාණය ශරීරය තන් මාරු කරා කියලා? How many of you all say that sermon just went into our veins and nerves and all the entire anatomy? Hey, you know what? Last Sunday after preaching that, I didn't want to get off the stage. I just sat here. I was flabbergasted, shocked to smithereens. It's a miracle that my socks did not fly off my feet. அதை பிரசங்கம் பண்ணிட்டு நான் அப்படி ஆவி ஆத்மா சர்றேன் இடம் மாறி இப்படி உட்கார்ந்துட்டேன் தொப்புக்கிட்டீர்னு. ඒ දේශනා කළේ වෙලා එහෙම මගේ ආත්මේ ප්‍රාණය ශරීරය ප්‍රාණය හැමදේම මාරුලා මං එහෙම ඉඳගත්තා. அந்த பிரசங்கத்தை இந்த வாரத்துல எத்தனை தடவை நான் பார்த்தேன் தெரியுமா? ඒ දේශනාව මේ සතිය තුළ මං කීසරයක් බැලුවත් දන්නවද? I watched that sermon many times throughout this week. Hey, how many of you watched that sermon over and over and over again? Yeah, எத்தனை பேர் அந்த பிரசங்கத்தை தொடர்ந்து திரும்ப பார்த்தீங்க? කී දෙනෙක් බැලුවද ඒ දේශනාව නැවත ඒ දේශනාව දාලා බැලුවද? Amazing. அதுல அந்த பொம்பளை ஸ்திரீன்னு கூப்பிட்டத எபிரேய மொழியில பேசினார். එතනදී අර මරියතුමිය දිහා බලලි වෙලා ස්ත්‍රිය කියන ඒ වචනය හෙබ්‍රේව භාෂාවෙන් ප්‍රකාශ කරනවා. And in that statement, the first word, woman, was in Hebrew. Remember I told you, Isha, and everybody, woo, what's this guy up to? அப்போ அந்த இஷான்னு கூப்பிடும்போது எல்லாரும் திரும்பினாங்க. ஞாபகம் இருக்கா? අර ඉෂා කියලා ප්‍රකාශ කරද්දී කෑගසද්දී හැම දිනෙකම යේසුස් වහන්සේ දිහා බලවුවා. மிச்சத்தெல்லாம் அரமிக்ல சொன்னார். ඉතුරු කොටස ආරමික භාෂාවෙන් ප්‍රකාශ කරා. The rest he said in Arabic. And if you don't know what I'm talking about, you are most welcome to go and watch that. Then you will know what I'm talking about. Well, என்னடா இவன் சொல்றான்னு புரியாம யாராவது உட்கார்ந்திருந்தா பார்க்குறவங்க யாராவது உங்களுக்கு புரியலைன்னா நீங்கள் அதை பார்க்கணும். මේ මොනවද මෙයා මේ කියන්නේ කියලා තේරෙන්නේ නැතුව කවුරු හරි ඉන්නවා නම් එහෙම බලන්න මේ දේශනාව. இப்போ இன்றைக்கு நான்காவதை தானே பேச போகிறேன். අද දවසේ හතරවෙනි ප්‍රකාශනය බලන්න යන්නේ. So today I'm going to speak to you the fourth statement. So let's pause for a moment. Let's go to statements 5, 6 and 7. நாம் அதை கொஞ்சம் நிறுத்திவிட்டு 5, 6, 7க்கு ஓடிட்டு வருவோமா? අපි පොඩ්ඩක් එක එහෙම අතිල්ලා 5, 6, 7 වෙනි ප්‍රකාශන දිහා පොඩ්ඩක් බලමුද? ஐந்தாவதா இயேசு என்ன சொல்லுகிறார்? පස්වෙනෝ යේසුස් වහන්සේ මොනවද ප්‍රකාශ කරන්නේ? தாகமாய் இருக்கிறேன்.
පිපාසයෙන් සිටිනවා. What was his fifth statement? I thirst. In what language? Aramaic. அராமிய மொழியிலே. ඇරමික් භාෂාවෙන්. அப்புறம் ஆறாவது அவர் சொல்லுகிறார் முடிந்தது என்று. ඊට පස්සේ 6 වෙනි උන්වහන්සේ ප්‍රකාශ කරනවා අවසන් විය කියලා, නිමා විය කියලා. The sixth statement, it is finished. Now we really don't know whether he said that in Hebrew or Aramaic. It doesn't matter. அதை எபிரேய மொழியிலே சொன்னாரா அராமிய மொழியிலே சொன்னாரா தெரியாது, பிரச்சனையும் இல்லை. ඒක ඒ ප්‍රකාශය උන්වහන්සේ අරමික් භාෂාවෙන් ප්‍රකාශ කරාද හෙබ්‍රෙව් භාෂාවෙන් ප්‍රකාශ කරාද කියලා අපි දන්නේ නැහැ. හැබැයි ප්‍රශ්නයක් නැහැ. கடைசியாக ஏழாவதாக சொல்லுகிறார், பிதாவே உமது கையில் எனது ஆவியை ஒப்பு கொடுக்கிறேன். අවසාන වශයෙන් උන්වහන්සේ ප්‍රකාශ කරනවා පියාණනි මාගේ ආත්මය ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා කියලා. So finally, the seventh statement, Jesus says to the Father, Father, here am I, handing over my spirit to you. In what language? Obviously Hebrew. எபிரேய மொழியிலே தான் இருக்கும் இல்ல? ඒක බොහෝ දුරට හෙබ්‍රෙව් භාෂාවෙන් තමයි විය හැක්කේ. இப்போ அந்த முதல் மூன்றும் கடைசி மூன்றும் දැන් පළවෙනි ප්‍රකාශන තුනත් ඒ වගේම අවසාන ප්‍රකාශන තුනත් 4 சுவிசேஷங்களிலே ஏதாவது ஒரு சுவிசேஷத்திலே மாத்திரம்தான் வருகின்றன. ඒ සුභාරංචි පොත් හතරේ එක සුභාරංචි පොතක හෝ එක් වරක් පමණයි පැමිණෙන්නේ. So the first 3 statements of Jesus and the last 3 appear once in one of the Gospels. It doesn't matter whether it's Matthew, Luke, or John. It doesn't matter. 3 in Luke, 2 in John. It doesn't matter, okay? Don't be upset over that. அப்போ லூக்காவிலே 3 தடவை 3 வருகிறது, யோவானிலே 2 வருகிறது, அது குழப்பமே இல்லை, கவலைப்படாதீங்க. ඒක ලූක් පොතේ 3 වෙනි ප්‍රකාශනේ එනවා, யோவான் පොතේ දෙවෙනි ඒ ගැන කනගාටු වෙන්න එපා. ஆனால் நான் இன்று பேசப் போகிற அந்த 4வது காரியம், හැබැයි අද දවසේ අපි බලන්න යන්නා ඔය 3 වෙනි 4 වෙනි ප්‍රකාශය 2 புத்தகங்களிலே வருகிறது. සුභාරංචි පොත් දෙකම පැමිණෙනවා. ஒன்று மத்தேயு, அடுத்தது மாற்கு. එකක් මතේයු සුභාරංචි, අනිත් එක මාර්ක් සුභාරංචි. But the one that I'm going to talk to you today, the fourth statement of Jesus, appears not in one gospel but in 2, namely Matthew and Mark. Why? Yeah. ඇයි? புரியுதா உங்களுக்கு? மற்றதெல்லாம் ஒரு இடத்துல வருதுன்னா இது ஏன் 2 இடத்துல வரணும்? யோசிக்க வேண்டிய விஷயம் இல்லையா? හිතන්න ඕනේ කාරණා නෙවෙයිද? අනිත් හැම ප්‍රකාශයක්ම එක පොතක විතරයි සඳහන් වෙන්නේ. හැබැයි මේ ප්‍රකාශ විතරක් තැන් දෙකක සඳහන් වෙන්නේ ඇයි? Shouldn't we take into consideration the fact that this statement and only this statement appears twice in 2 different gospels over against the remaining 6? Something to munch about. Look, the other interesting thing is, அடுத்த இன்ட்ரெஸ்டான திங், அடுத்த இன்ட்ரெஸ்டான திங் சொல்லப்பா. Let's have fun learning the word of God. අනිත් සිත්තේ අද ගන්න අසුළු දේ තමයි. Later on I'm going to make you cry. Okay, that's a different ball game. But let's have fun before that. பிறகு நம்ம எல்லாம் ஒப்பாரி வைக்க போறோம். அதுக்கு முத கொஞ்சம் நல்லா என்ஜாய் பண்ணுவோம். පස්සේ අපි ඉලාවිකෝ ඊට කලින් අපි ප්‍රීති වෙමු. இப்போ ரெண்டாவதா இயேசு என்ன சொன்னார்? දෙවනෝ යේසුස් වහන්සේ මොනවද ප්‍රකාශ කරේ? நீ இன்னைக்கு என்னோட பாரதீசில் இருப்ப. නුඹ අද මාත් සමග පාරාදීසයේ සිටිනවා. மூணாவது තුන්වෙනුව ஸ்திரியே அதோ மகன் அது. අර ස්ත්‍රිය මේ නුඹේ පුත්‍රයා ඒ කතාව. ஐந்தாவது පස්වෙනුව தாகமா இருக்கிறேன். පිපාසිතයි. ஆறாவது හයවෙනුව முடிந்தது. නිමාවිය. What was the second statement of Jesus? You shall be with me in paradise. Third, woman, here's your son. Hey, here's your mom. And then fifth, I thirst. Sixth, it is finished. These 4 statements were not uttered by Jesus to the Father. இந்த 4 வாக்கியங்களும் இயேசுவானவர் பிதாவுக்கு பேசினதல்ல. මේ කිව්ව ප්‍රකාශයන් 4 යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පියාණන් වහන්සේට ප්‍රකාශ කළේ නැහැ. பியானான் වහන්සේට ප්‍රකාශ කරේ නෑනේ. ஒன்னு කල්ලனுக்கு, එකක් හොරාට, ஒன்னு அம்மாவுக்கும் அம்மத்த சீஷனுக்கும், අනිත් එක අම්මටත් ඒ වගේම අනිත් මේ ගෝලයාටත්. அடுத்தது சும்மா பொதுவா தாகமா இருக்கிறேன், அதுக்கு அடுத்ததும் பொதுவா முடிஞ்சது. අනිත් ප්‍රකාශයන් දෙකම පොදුවේ කිව්වා පිපාසයි ඒ වගේම නිමාවිය. One was to the thief, the other was to the mom and that disciple,
and the other one was a common statement, I thirst, and the other one is it is finished. But statements number 1, 4, and 7 to the Father. முதலாவதும் சரியாக நடுவிலே இருக்கிற நாலாவதும் ஏழாவதும் பிதாவுக்கு. හැබැයි පළවෙනි ප්‍රකාශයත් ඒ වගේම හරි මැද තිබෙනවා හතරවෙනි ප්‍රකාශයත් හත්වෙනි ප්‍රකාශයත් පියාණන් වහන්සේට. முதலாவது பிதாவே இவர்களை மன்னியும். පළමුවට පියාණනි මොවුන් සමා වෙන්න. எபிரேய மொழியிலே. ඒක හෙබ්‍රෙව භාෂාව. The first one, Father forgive them, in Hebrew. The last one, the seventh one, Father into your hands I give my spirit, in Hebrew. ஏழாவது, பிதாவே கையில் என்னுடைய ஆவியை ஒப்பு கொடுக்கிறேன். ඒ වගේම හත්වෙනි ප්‍රකාශය පියාණනි මගේ ආත්මය ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා. எபிரேய மொழியிலே. හෙබ්‍රෙව භාෂාවෙන්. சரியாக நடுவிலே வருகிற இந்த நாலாவது வசனம் හරි මැද එන්නව මේ හතරවෙනි ප්‍රකාශය பிதாவுக்கு, පියාණන් වහන්සේට, ஆனால் எபிரேய மொழியிலே அல்ல. හැබැයි හෙබ්‍රෙව භාෂාවෙන් නෙමෙයි. The statement right in the middle, the fourth statement, was also addressed to God, but not in Hebrew, in Aramaic. How do we know? Let's go to the slide show. இப்போ இதுக்கு போவோம். சரியா? இயேசு என்ன சொல்லுகிறார்? යේසුස් ක්‍රිස්තුස් මොනවද කියන්නේ? என் தேவனே என் தேவனே ஏன் என்னை கைவிட்டீர்? මගේ දෙවියනි ඔබ මා අත්හැරියේ මක් නිසාද? My God, why have you forsaken me? So how does Suresh know that this was not uttered in Hebrew but in Aramaic? சுரேஷுக்கு எப்படி தெரியும் இது எபிரேய மொழியிலே அல்ல அராமிய மொழியிலே பேசினார் என்று? දැන් පාස්ටර් කොහොමද දන්නේ මේක හෙබ්‍රෙව භාෂාවෙන් නෙමෙයි මේක ඇරමික් භාෂාවෙන් තමයි ප්‍රකාශ කරේ කියලා? வேத வசனங்களை பாருங்கள். අපි සුද්ධ බයිබලයේ බලමු. Look at those two verses, one in Matthew 27:46, the other one in Mark 15:34. ஒன்று மத்தேயு 27:46, அடுத்தது மார்க்கு 15:34. එකක් මතෙව් 27 වෙනි පරිච්ඡේදයේ 46 වෙනි පදේ, අනිත් එක තමයි මාර්ක් සුභාරංචි පොතේ 15 වෙනි පරිච්ඡේදයේ 34 වෙනි පදේ. மத்தேயு என்ன சொல்லுகிறார் தெரியுமா? මතෙව් පොතේ මොනවද දන්නවද කියන්නේ? Do you know what Matthew says? Jesus yelled, Eli, Eli, lama sabachthani. மத்தேயு சொல்லுகிறார், Eli, Eli, lama sabachthani. මතෙව් තුමා කියනවා එලි එලි ලාමා ශබක්තානි කියලා. ஆனால் மாற்கு சொல்லுகிறார், හැබැයි මාක් තුමා ප්‍රකාශ කරනවා Eloi, Eloi, lama sabachthani. එලෝයි එලෝයි ලාමා ශබක්තානි. But Mark says, Eloi, Eloi, lama sabachthani. Now my question is, the difference is Eli versus Eloi. மத்தேயு Eli என்கிறார், மாற்கு எல்லோயி என்கிறார். මතෙව් එලි කියනවා, මාක් எல்லோயி එලෝයි කියලා කියනවා. இப்போ நீங்கள் யோசிக்கலாம், நீங்கள் දැන් ඔබ யோசிக்கலாம், හිතන්න පුළුවන් ஏன்டா இதெல்லாம் பிடிச்சி தடுமாறிக்கிட்டு இருக்க நீ? ඇයි මේව අල්ලගෙන මේ දඟලගෙන ඉන්නේ Now කියලා. you may ask me, hey Suresh, why are you taking trouble with unnecessary things? Who cares whether it's Eli or Eloi? He said, my God, my God. So what does it matter? Why does it matter whether it's Hebrew or Aramaic? அப்போ நீங்க யோசிக்கலாம், அது அப்படின்னா என் தேவனே தானே. ඔබ හිතන්න පුළුවන් ඒක මොනවා වුණත් මගේ දෙවියනේ කියලා. அப்புறம் அதை ஏன்டி பிடிச்சிக்கிட்டு தடுமாறுற? ඉතින් එහෙනම් මේ මොනවටද මේක අල්ලගෙන දඟලන්නේ? எலி என்றாலும் என் தேவனே தான், එලි කිව්වත් මගේ දෙවියනේ තමා, எலோயி என்றாலும் என் தேவனே தான். එලෝයි කිව්වත් මගේ දෙවියනේ තමා. Eli means my God, Eloi means my God. So my God. So why are you struggling, Suresh, and confusing us? ஏன் சுரேஷ் இதை வச்சுக்கிட்டு தடுமாறுற, எங்களையும் குழப்புற? ඇයි සුරේෂ් මේක අල්ලගෙන බොරුවට දඟලගෙන අපිවත් මේ කුලප්පු කරන්න කියලා හිතන්න පුළුවන්. வித்தியாசம் என்னவென்றால், වෙනස මොකද්ද කියනවා නම් எலி என்பது எபிரேய மொழியிலே, එලි කියන්නේ හෙබ්‍රෙව් භාෂාවෙන්, எல்லோய் என்பது அராமிய மொழியிலே. එලෝයි කියන්නේ ඇරමික් භාෂාවෙන්. Eli is Hebrew, Eloi is Aramaic. இப்போ நீங்க யோசிக்கலாம்,
දැන් ඔබ හිතන්න පුළුවන්. இனி என்ன சுரேஷ், ඉතින් ඒකත් මොකද්ද සුරේ? எந்த பாஷையில சொன்னாலும் என் தேவனே தானே, ஏன்டா தடுமாறுற? මොන භාෂාවෙන් කිව්වත් මගේ දෙවියනේ අය මේ බොරුවට දඟලන්නේ. Now you may say, so what Suresh, who cares? It means my God. இப்போ ஏன் அராமிய மொழியிலே அதை சொன்னார் என்று பிறகு உங்களை நான் சொல்லி அழ வைக்கப் போகிறேன். දැන් ඇයි ඇරමික් භාෂාවෙන් මේක කිව්වේ කියලා පස්සේ ඔබට විස්තර කළා ඔබ අඬවන්න යනවා. I am going to make you cry if you have a heart. If you are heartless, if you say, no, Suresh, you said you're going to make us cry, I didn't feel like crying. Praise God, you don't have a heart. But if you have a heart, when I explain why Jesus said that in Aramaic, you will cry. If not externally, at least internally. But let's wait for that. இப்போ சில விஷயங்கள் நான் சொல்லணும் உங்களுக்கு. දැන් ඔබට සමහර කාරණා කියන්න අවශ්‍යයි. எலோயின்னு சொன்னாரா, ஏலி என்று சொன்னாரா? එලෝයි කියලා කිව්වද, ඒලි කියලා කිව්වද? மத்தேயு சரியா, மாற்கு சரியா? මතෙව් හරිද මාක් හරිද? So did Jesus really say Eloi or Eli? Who was right, Matthew or Mark? Hey, who cares? The author is the Holy Spirit, and the Holy Spirit doesn't make mistakes. இப்போ வேதத்தை எழுதினது பரிசுத்த ஆவியானவர், அவர் தப்பு பண்ண மாட்டார். සුද බයිබලේ ලිව්වේ සුදාත්මයන් වහන්සේ, උන්වහන්සේ වැරදි කරන්නේ නැහැ. அப்போ மத்தேயு தனது சுவிசேஷத்தை யூதர்களுக்கு எழுதுகிறார். එවනම් මතෙව් තුමා මේ තමුන්ගේ සුභාරංචි පොත යුතෙව්වන්ට ලියනවා. Matthew addresses his gospel to the Jews. And Jesus was actually quoting Psalm 22 verse 1. இயேசுவானவர் 22வது சங்கீதத்தின் முதலாவது வசனத்தை தான் குறிப்பிடுகிறார். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගීතාවලියේ 22 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය තමයි ප්‍රකාශ කරන්නේ. அந்த 22ஆம் சங்கீதம் தாவீதின் மேசியா சம்பந்தமான தீர்க்க தரிசன சங்கீதம். ඒ ගීතාවලිය ඇවිල්ලා දාවිත් රජතුමා මෙසියා සම්බන්ධ ලියුවේ අනාගත වාක්‍ය ගීතිකාවක්. Psalm 22 is a messianic prophetic psalm of David. And in that he says Eli, but not Lama Shavakthani, because Shavakthani is not Hebrew. Lama is, there's another word, let's not get into that. அவர் எபிரேய மொழியிலே எலி என்று எழுதுகிறார். දාවිත් රජතුමා එලි කියලා හෙබ්‍රේව භාෂාවෙන් තමයි එතන ප්‍රකාශ කරන්නේ. லாமா எபிரேய மொழிதான். ලාමා හෙබ්‍රේව භාෂාව තමයි. அங்கே ஷவக்தானி என்று வரவில்லை, இன்னொரு சொல் வருகிறது, எனக்கு சொல்ல விருப்பம் இல்லை, விட்டுருங்க. அது வேறொரு சொல். එතන ශබක්තානි කියලා ආවේ නැහැ. ඒ පදේ ප්‍රකාශ කරන දේවදාස කැමති නැහැ. ඒක අතල්ලා දාන්න එන්න. වෙන පදයක් එතන ආවේ. அப்போ இயேசுவானவர் தான் அந்த மேசியா என்று யூதர்களுக்கு காட்ட எலி லாமா ஷவக்தானி என்று அதை எபிரேய, அந்த எலி துண்டை எபிரேயமாக்கி மத்தேயு எழுதுகிறார். இப்ப புரியுதா? එහෙමනම් මේ සඳහන් වන්නා වූ මෙසියස් වහන්සේ තමා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන දේ ඒ යුදෙව්වන්ට අවබෝධ කරවන්න යොහාන් තුමා ඒ ඒලි කියන පද දෙක ඒ හෙබ්‍රේව භාෂාවෙන් සඳහන් කරනවා. In order to show the Jews, hey, that Messiah is this Jesus. He is quoting Psalm 22, the first two or the first three words, just as they are in Psalm 22:1. That's why he uses Eli. But Mark, writing to the Gentiles, Romans, he is just stating exactly what Jesus uttered. ஆனால் மார்க்கு ரோமர்களுக்கும் அந்நிய ஜாதியர்களுக்கும் புற ஜாதியாருக்கும் எழுதுகிறபடினால், හැබැයි මාක් තුමා රෝමවරුන්ටත් ඒ වගේ අන්‍ය ජාතීන්ටත් ලියන නිසා அப்படியே இயேசு சொன்னதை எழுதுகிறார். එහෙමම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියපු ප්‍රකාශනය ඒ විදිහටම ලියනවා. எத்தனை பேர் குழம்பிக்கிட்டு இருக்கீங்களோ தெரியல, குழப்பமா இருக்கா? කිදරේ කවුල් වෙලා ඉන්නවද දන්නේ නැහැ. Am I confusing you? I'm really sorry. You need to listen to this over and over again to reduce the confusion. But just listen to this. We have some wonderful things ahead of us. இப்போ குழம்பிக்கிட்டு இருந்தா பிரச்சனை இல்லை, பிறகு நீங்கள் பார்க்கும்போது உங்களுக்கு புரியும். திரும்பி பாருங்க. ஆனால் பிறகு கொஞ்சம் இன்ட்ரெஸ்டான விஷயம் வருது. දැන් පොඩ්ඩක් තේරුම් ගන්න අපහසුණක් කමන්නේ මේ පටිගත කිරීම නැවත බලන්න. එතකොට ඔබට තේරුම් ගන්න හැකිවේ. පස්සේ හොඳ දේවල් එනවා. புலம்பலுக்கு உங்களை கூட்டிக் கொண்டு போக முன்பு இன்னொரு சின்ன ஜிலிப்ரீஸ் காட்டப் போகிறேன்.
විලාප කියන්න ඔබ ගෙනියන්න විලාප ගීපොතට ගෙනියන්න කලින් ඔබට තව කාරණාවක් කියන්න කැමතියි. So just before taking you to the book of Lamentation, I'm going to show you another interesting element here. இப்போ இயேசுவானவர் 7 வாக்கியம் பேசினார்ல. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ප්‍රකාශයන් 7ක් කරානේ. Now Jesus uttered 7 statements, didn't he? Some in Hebrew, some in Aramaic, சிலவை எபிரேய மொழியிலே, சிலவை அராமிய மொழியிலே. සමහර ඒවා ඇරමික් භාෂාවෙන් සමහර ඒවා එබ්‍රේය භාෂාවෙන්. ஆனால் உங்கள் வேதாகமங்களிலே, හැබැයි ඔබේ බයිබලේ அது தமிழா இருக்கட்டும், சிங்களமா இருக்கட்டும், இங்கிலீஷ்ல எந்த வேர்ஷனா இருக்கட்டும், கிங் ஜேம்ஸ் எதா இருக்கட்டும், மலையாளத்துல இருக்கட்டும், நீங்க உலகத்துல உள்ள எந்த மொழியில எடுத்து வேணாலும் பாருங்க. ඒක දෙමළ සිංහල ඉංග්‍රීසි මලයාලම් කොරියන් මොන භාෂාවෙන් වුණත් அந்த 7 வாக்கியங்கள்ல மொத 3ம் கடைசி 3ம் நம்மட மொழியில தான் எழுதியிருக்கு. ඒ පළවෙනි ප්‍රකාශයත් ඒ වගේම 7 වෙනි පළවෙනි ප්‍රකාශ 3යි අවසාන ප්‍රකාශ 3යි අපගේ භාෂාවන් වලයි ලියලා තියෙන්නේ. The first 3 and the last 3 statements of Jesus have been inscribed in our languages. Why? Because the original contains the statements in Greek. ஏனென்றால் உண்மையாக எழுதும் பொழுது கிரேக்க மொழியில் எழுதப்பட்டது. ඇයි කියනවනේ ඇත්තටම රචනා කරද්දී ග්‍රීක භාෂාවෙන් රචනා කරේ. ஆனால் இந்த நடுவிலே வருகிற இதை மாத்திரம் හැබැයි මේ මැද එන්නව මේ ප්‍රකාශනයේ පමණක් எல்லோய் எல்லோய் லாமா சபகதானி என்று சொல்லிவிட்டு அப்புறம் நமது மொழியிலே வருகிறது. එලෝහි එලෝහි ලාමා ශබක්තානි කියන එක විතරක් ඒ භාෂාවෙන් ලියලා ඊට පස්සේ තමුන්ගේ භාෂාවෙන් ලියලා තියෙනවා. ඇයි? Now only this statement number 4 is written both in the original language and our language. Do you see that? அதாவது மத்தேயு புத்தகத்திலும் மாற்கு புத்தகத்திலும் 2 இடத்திலே வருகிறது. அது ஒரு ஆச்சரியம். ඒ කියන්නේ මාක් පොතෙත් මතේයු පොතෙත් එනවා එක එක පුදුම සහගත දෙයක්. Why would just this statement be inscribed in 2 Gospels, Matthew and Mark? Then why would the original be inscribed before providing the translation? Why not for the others? இதுக்கு மாத்திரம் ஏன் ஒரிஜினலையே எழுதிட்டு மொழிபெயர்ப்பையும் கொடுக்கணும்? ඇයි මේකට විතර ඒ සැබෑ ප්‍රකාශනයේ ප්‍රකාශ කරව භාෂාවෙන් රචනා කළා අනිත් ඒවා අනිත් විදිහට ලියලා තියෙන්නේ. எத்தனை பேருக்கு புரியுது இந்த குழப்பம்? Come on, கையை தூக்கி காட்டுங்க. කී දෙනෙකුට තේරෙනවද මේ අවුල් සහගත තත්ත්වය? How many of you all sort of getting this? Yeah, there is something precarious about this statement. இந்த வசனத்தை குறித்து ஏதோ ஒரு குழப்பம் இருக்குன்னு இப்ப புரியுதா இல்லையா? මේ වචනේ සම්බන්ධ මොකද්ද අවුල් සහගත වියවුල් සහගත තත්ත්වයක් තියෙනවා කියන එක විතරක් තේරෙන්නේ නැද්ද? அதற்கு பிறகு வருவோம். ඒකට පස්සේමු Lamentation 3:65, because chapter 4 doesn't have 65, it ends with 22. So that's Lamentation 3:65. புலம்பல் 3:65 என்று வர வேண்டும். புலம்பல் 4ல 65 கிடையாது, 22ல முடியுது. පොඩි වැරදීමක් වෙලා තියෙනවා. විලාපගී 3 වෙනි පරිච්ඡේදයේ 65 වෙනි පදය. அவர்களுக்கு இருதய வேதனையை கொடுப்பீர், உம்முடைய சாபம் அவர்கள் மேல் இருக்கும். සිත් දැඩිකම වන ඔබගේ ශාපය ඔබවුන්ට දෙන සේක. You give them sorrow of heart and thy curse unto them. இப்போ எரேமியா யூதா ராஜ்யத்தை குறித்து எருசலேமிலே இருந்து தீர்க்க தரிசனமாக புலம்புகிறார். දැන් යෙරමියා යුදා රාජ්‍ය පිළිබඳව යෙරුසලමේ ඉඳලා විලාප කියනවා. Jeremiah is lamenting from within Jerusalem in Judah pertaining to the Jews. Nebuchadnezzar and his army have taken these Jews as captives to Babylon in 586 BC. நெபுகாத்நேச்சாரும் அவனுடைய இராணுவமும் இவர்களை அள்ளிக்கொண்டு போய்விட்டது பாபிலோனுக்கு அடிமைகளாக. නෙබුකඩ්නෙසර් රජතුමාත් ඔහුගේ සේනාවත් ඇවිල්ලා මෝන්ව වහල්කමට අරන් යනවා බාබිලෝන් දේශයේ. இப்போ இந்த நொறுங்கி போன ஹிரோஷிமா நாகசாகி போல காணப்படுகின்ற அந்த எருசலேமை பார்த்து புலம்புவதுதான் புலம்பல். දැන් විනාශ වෙලා ගියපේ නාගසාකි හිරෝසීමා නගරයන් වගේ මේ යෙරුසලම දිහා බලාගෙන කරන්නා වූ විලාපයක් තමයි මේ විලාපය. Jeremiah is now on the streets of Jerusalem like in Hiroshima and Nagasaki subsequent to these atom bombs, and he was looking at the desolation, and then he prophesies through lamentation. இந்த புலம்பல் மூலம் அவர் தீர்க்க தரிசனம் உரைக்கிறார். දැන් මේ විලාපයේ මේ
තුන්වෙනි පරිච්ඡේදයේ ඔහු විලාපයෙන් මේ අනාගත වාක්‍යයෙන් විලාප කියනවා. இரண்டு காரியங்களை சொல்லுகிறார். කාරණා දෙකක් ප්‍රකාශ කරනවා. He is addressing two elements. Element number one, the sorrow of heart. அந்த இருதய வேதனையை பற்றி பேசுகிறார். පළවෙනි කාරණාව තමයි සිතේ දැඩිකම ගැන කතා කරනවා. ඔතන සිංහලෙන් මදි දැඩිකමක් නෙවෙයි. මන් දන්නේ දැඩිකම කියන්නේ දරුණුකමක් නේද? හරිද මං කියන්නේ? හිතේ තද ගතියනේ මොන තද ගතිය තද වෙනවා කියන්නේ තද වෙන එකනේ. දුක් වෙනකොට තද වෙන්නේ නැහනේ. මේක ඇත්තට කියලා තියෙන්නේ හීබ්‍රු වල කියලා තියෙන්නේ අර කම්පනය ආතතිය නිකන් අර එපා වෙලා හිත කැඩිලා බිඳිලා ඉවරයි අරුණා නම් හොඳයි ඕයි කියන තත්ත්වය. ඕක දැඩිකම නෙවෙයිනේ නේද? මට තේරෙන්නේ පරිවර්තකයන් සමහර විට කරන දේවල්. இப்போ தமிழிலே கூட இருதய வேதனை என்று இருக்கிறது. அது யாருக்கு தான் இல்லை? Now even in English, sorrow of heart. Now tell me, who doesn't have sorrow of heart? It's very light compared to the Hebrew rendering. அந்த எபிரேயத்தில் வருகிற அந்த விஷயத்தோடு பார்க்கும்போது இது ரொம்ப லைட். சிங்களத்தில் லைட்டே கிடையாது. අර හෙබ්‍රෙව් භාෂාවෙන් එන්නව ඒ ප්‍රකාශනයේ ඒ අර්ථය දිහා බලද්දී මේ හරි සරලව තමයි සිංහලෙන් ප්‍රකාශ කරලා තියෙන ඒකේ ඒ අර්ථයම ගෑවිලාමත් නැති ගන්න. இப்போ இருதய வேதனை யாருக்கு தான் இல்லை? හදවතේ වේදනාව කාටවත් නැත්තේ. Who doesn't have sorrow of heart? Now I have a sorrow. நல்லா பேசிக்கிட்டு வந்தேன் பின்னுக்கு இருந்து அப்படி இப்படி இப்படின்ட்டு இப்போ எல்லாம் குழம்பிச்சு. அதுவே எனக்கு வேதனையா இருக்கு. හොඳට දේශනා කරන් හිටු මට පිටිපස්සින් දා මොනවද කරා දැන් මම අවුල් වුණා ඒකම මට වේදනාවක්. I was preaching and then they showed me my mistake. That was me who did those slide shows. You know, all the slide shows are done by me. So if you want to scold anybody about that, scold me. So that number 4 in a very stupid way what was inscribed by me. அப்போ நான் செஞ்ச ஒரு பைத்தியக்கார முட்டாள் வேலை எனக்கு தெரியுது. දැන් මම කරාව ඒ මෝඩ වැඩේ මට දැන් තේරෙනවා. 3க்கும் 4க்கும் வித்தியாசம் தெரியாம 3க்கு பதிலா 4 போட்டேன். ஹிருதயத்தில் வேதனை வருமா வராதா? 3 4 වෙනද දන්නේ නැතුව 3 වෙනුවට 4 දැම්මා. ඉතින් මගේ හදවත වේදනාවටපත් වුණා. As if I don't know the difference between 3 and 4, I have put 4 instead of 3. I mean, wouldn't that give you sorrow in your heart? What about sorrow in our heart because of our masks? Are we happy, comfortable? Look at you. I feel like I'm preaching to a group of Al-Qaeda terrorists here. உங்களெல்லாம் மாஸ்க்ல போட்டுக்கிட்டு இருக்கீங்களே, இருதயத்துல வேதனை இல்லையோ? ඔබ හැම කෙනෙක් මාස්ක් එක දාගෙන ඉන්නවනේ හදවතේ වේදනාවක් නැද්ද? Al-Qaeda பயங்கரவாதிகளுக்கு கிளாஸ் நடத்துற மாதிரி எனக்கு ஒரு உணர்வு. අල්-කයිඩා මේ ත්‍රස්තවාදීන්ට දේශනා කරන මේ පන්ති පවත්වනවා වගේ මට හැඟීමක් තියෙන්නේ. மற்றது நம்ம இப்ப நிறைய பேர் தங்க பொண்டாட்டியை நினைக்கும் போது புருஷனை நினைக்கும் போது ஹிருதயத்தில் வேதனை வருதா இல்லையா? உண்மையை ஒத்துக்கிற மாட்டீங்க, ஆனா உண்மை அதுதான். ඇත්ත පිළිගන්න නැතුණාද බොහෝ දිනවල තමුගේ ස්වාමි පුරුෂයාව එහෙම නැත්නම් බිරිඳව මතක් වෙද්දි වේදනාවක් නැද්ද හදවතේ? When some people, you know, when they think about their wife, when they think about their husband, excluding me of course, you know, they have sorrow of heart. And a person like Mahesh, sorry to tell you, அப்படி ஒரு இருதய வேதனை வாரத்துக்கு கூட எனக்கு பொண்டாட்டி இல்லையேங்கிற ஒரு இருதய வேதனை இவர் மாதிரி ஆளுக்கு இருக்கு. එහෙම වේදනාවක් පැමිණෙන්න මට බිරිඳක් නැහැනේ කියලා එහෙම හිතද්දි මගේ හදවතේ වේදනාවටපත් වෙනවා. So this guy has a sorrow in his heart that I don't have a wife to have sorrow in my heart about a wife. So I mean, you can have sorrow in your heart for anything: money, family, job, church, pastor's wife, all those things. எத்தனை விஷயங்களுக்காக நமக்கு வேதனை வரலாம் இந்த இந்த வாழ்க்கையிலே. අපේ ජීවිතේ අපිට මොන කාරණා නිසා අපිට වේදනාවක් පැමිණිය හැකිද? பொருளாதாரம், ආර්ථික ප්‍රශ්න, குடும்பம், පෞල් ප්‍රශ්න, தொழில், රැකියා ප්‍රශ්න, படிப்பு, අධ්‍යාපන ප්‍රශ්න, church, සභාවේ ප්‍රශ්න, pastor, දේවගතිවරයා නිසා, pastorட பொண்டாட்டி, දේවගතිවරයාගේ බිරිඳ, என்ற தெய்வமே. මගේ දෙයියනේ. அப்போ இந்த வசனத்திலே அவர்களுக்கு இருதய வேதனையை கொடுப்பீர். இனி புதுசா என்னத்துக்கு அப்பா கொடுக்கணும்? එතකොට මේ පදේ තියෙනවා ඔවුන්ගේ සිත් දැඩිකම දුක දුකවන ඔබගේ ශාපය දුක ඒගොල්ලන්ට දෙනවා. ඔබ ඔවුන්ට දෙනසේක. You give them sorrow of heart. Why would God have to give sorrow of heart when we have enough sorrow? In fact, you know, overflowing, overwhelming sorrow in our hearts. So this has to mean something else. இதிலே வேற ஒரு அர்த்தம் இருக்க வேண்டும். මේක මොකක් හරි වෙන අර්ථයක් තිබෙන්න ඕනේ. இது இயேசுவை பற்றி பேசுகிறது.
මේක යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන ප්‍රකාශ This කරන්නේ. talks about Jesus, who is the representative of the entire humankind when he hung on that cross. சிலுவையில் அவர் தொங்கும் பொழுது அவர் முழு மனித இனத்தையும் பிரதிநிதித்துவப்படுத்தினவராய் சிலுவையிலே தொங்குகிறார். කුරුසිය යේසුස් ක්‍රිස්තුස් වහන්සේ එල්ලෙද්දී උන්වහන්සේ කුරුසියේ එල්ලිලා මුළු ජනතාව මුළු සමූහය මුළු ලෝකයේ ඉන්නව හැම වැසියෙක්ම නියෝජනය කරනවා. මුළු මනුෂ්‍ය සංහතියම නියෝජනය කරන නියෝජිතයෙක් හැටියටයි උන්වහන්සේ කුරුසියේ එල්ලුනේ. அப்போ அவருக்கு இருதயத்தின் வேதனையை கொடுப்பீர். එහෙමනම් උන්වහන්සේට හදවතේ වේදනාව දෙනවද? So you, God, will give him the sorrow in his heart. And the word sorrow in Hebrew doesn't merely mean sorrow. It's stress, strenuous depth of disparity. It's depression. It's the bleakest, lowest of any feeling that you can imagine. அந்த வேதனை என்பது சும்மா உங்க வீட்டு எங்க வீட்டு வேதனை அல்ல. ඒ වේදනාව කියන්නේ නිකන් අපේ හදවතේ ඇති වෙනා ඔය සාමාන්‍ය වේදනාව නෙවෙයි. சரீர வேதனையும் அல்ல. இந்த இடத்திலே මෙතන ප්‍රකාශ වෙන්නේ ශාරීරික වේදනාවක් නෙවෙයි. neither does this in this place refer to physical agony. This is an agony pertaining to the heart, to the emotion. இது இருதயம் உணர்வு சம்பந்தமானது. කියන්නේ මේක හැඟීම් සම්බන්ධව. ஒரு பயங்கர தாங்க முடியாத ஒரு மன அழுத்தம். දරා ගන්න බැරි මනස ඇති වුණා ඔය ආතතිය. දැරිය නොහැකි ආතතිය. ஒரு தனிமை உணர்வு. තනිකමේ හැඟීම. A feeling of loneliness, a feeling of having been redundant of everything and everybody. Everybody has left me. I am all alone. The maximum misery one could imagine. அதாவது எல்லாரும் என்னை கைவிட்டு விட்டார்கள். ඒ කියන්නේ හැම කෙනෙක්ම මාව අත්හැරියා. ஒரு தனிமை உணர்வு. ඒක තනි වූ හැඟීමක්. இப்போ நமக்கு கொஞ்சம் இது புரியும். දැන් අපිට මේක පොඩ්ඩක් තේරෙනවා. We can feel this a little bit. இப்போ இந்த நாட்களிலே இந்த கொரோனா என்றபடியினால் அநேகர் தனிமைப்படுத்தப்படுகிறார்கள். දැන් මේ දවස්වල මේ කොරෝනා කියන නිසා බොහෝ දෙනෙක් තනික වෙලා ඉන්නවා. Now due to this COVID-19 situation, we are to a certain degree we are in the know of what it is to be in solitude, loneliness, quarantine, closing yourselves. You can't go for jobs, you can't go to school, you can't go out, and you can't interact with people, you can't hug people, you can't. Hey, isn't this miserable? நம்முடைய வழமையான வாழ்க்கை இல்லை. අපේ සාමාන්‍ය ජීවිතේ නෑ. நினைத்த இடங்களுக்கு போக முடியாது, வர முடியாது. நினைத்த இடங்களுக்கு போக முடியாது, வர முடியாது. හිතන තැන් වලට යන්න බෑ, එන්න බෑ. வேலைகளுக்கு போக முடியாது. වැඩට යන්න බෑ. மக்களோடு நெருங்கி பழக முடியாது. මනුෂ්‍යත් එක්ක එකතු වෙලා එකට එක් වෙලා වැඩ කරන්න බෑ. சில பேர் குவாரண்டைன் ரூம்கள்ல கிடக்குறாங்க. සමහර ක්වොරන්ටයින් කරලා කාමර ඇතුලේ ඉන්නවා. இப்போ இங்கே நடந்த விஷயத்தை நான் சொல்லுகிறேன். දැන් මෙතන සිද්ධ වුණා එක දෙයක් කියන්න. எவ்வளவு சந்தோஷமான இடம் இது. මෙතන කොතරම් ප්‍රීතිමත් වූ තැනක්ද? What a happy place is this. But then when Pastor Danny fell ill, when Pastor Tushara, when Rebecca, when they fell ill, இப்போ நம்ம பாஸ்டர் டேனி, பாஸ்டர் துஷார், ரெபேக்கா எல்லாம் சுகம் இல்லாம போச்சு. දැන් පාස්ටර් ඩැනි, පාස්ටර් තුෂාර, සහෝදரி රෙබේකා සුවේ නැතුව නැති වුණා. ஒரு வித வைரஸ் காய்ச்சல் வந்துருச்சு. එක විදිහේ එක වෛරස් තුනක් පැමිණියා. Some stupid virus came here. Now I don't know whether it's corona or corona's cousin. Something came. And you know, in order to be careful, we isolated them. Pastor Danny roomல போட்டு அடைச்சிட்டோம். வெளியே வர முடியாது. පාස්ටර් ඩැනි එක කාමරයකට දාලා දැන් එළියට එන්න බෑ. We locked Pastor Danny up there in that room. Pastor Tushara and his wife and Reena locked in their little house there. Pastor Tushara, Reena, Rebecca எல்லாத்தையும் ரூம்ல போட்டு அடைச்சாச்சு. පාස්ටර් තුෂාර, සහෝදரி රෙබේකා, රීනා ඒගොල්ලෝගේ කාමරයට දාලා වහලා දැම්මා. திடீர்னு மேசிக்கு என்னமோ இருமல் தடுமால் எல்லாம் வந்துருச்சு. එකපාරටම සහෝදரி මර්සිට කැස්ස හෙම්රිසාව කියලා ආවා. அது புறப்பட்டு அடுத்த ரூமுக்கு போயிருச்சு. එයා අනිත් කාමරයට ගියා. அப்ப எனக்கு பொண்டாட்டி இருந்தும் பொண்டாட்டி இல்லாத மாதிரி. එතකොට දේව ගැතිරාට බිරිඳ ඉඳලත් බිරිඳ නෑ වගේ. You know, Mercy developed a cold or something and she took off to Misha's room. Misha was sent away to Pastor Raja's house. Mishaව තොරතිටම් Pastor Raja வீட்டுக்கு. මිෂා වැව්වා දේව ගැති රාජාගේ ගෙදරට.
So I became merciless. Mercy was not there with me. You know, I have in theory, I have a wife. Practically, I didn't have a wife. So I was merciless. I was wifeless. When you are wifeless, you are lifeless. All that kind of stuff. அப்புறம் என்னன்னா வேலை செய்யறதுக்கு ஆட்கள் இல்ல. ඒතර වැඩ කරන්න මිනිස්සු නැහැ. சமைக்கிறதுக்கு ஆட்கள் இல்ல. හොයන්න කට්ටිය නැහැ. So there are nobody to why only sister Kanti has to cook now. Kanti sister மாத்திரம் சமைக்கணும். சகோதரி காந்தி விතරයි යන්න ඉන්නේ. உண்மையா 3 கிழமை நாங்க பட்ட பாடு எங்களுக்கு தான் தெரியும். ඇත්තටම සති 3ක් පුරාට අපි විඳ බුදුක අපි විතරයි දන්නේ. You know, we were in turmoil, chaos for 3 weeks. True or not? ඇත්තද உண்மையா இல்லையா? ඇත්තද බොරුද ඒක? அந்த நேரத்துல எங்கட உணர்வு என்ன சொல்லுது தெரியுமா? ඒ අවස්ථාවේ මගේ හැඟීම් මොනවද දන්නවද ප්‍රකාශ At that වෙන්නේ? time, you know what our feeling does? Our people, our church people, why aren't they calling us? Why aren't they calling to see whether we are all right? Where are they? எங்கட church ஆக்கள் எல்லாம் எங்க? කෝ මගේ සභාවේ මිනිස්සු. ஐயோ எங்களை யாரும் கால் பண்ண மாட்டாங்களா? අයියෝ අපිට කවුරුත් කතා කරන්නේ නැද්ද? நாங்க தின்னமா குடிச்சமான்னு பார்க்கிறதுக்கு யாரும் இல்லையா? අපි කෑවද බිව්වද කියලාවත් කවුරුත් හොයලා බලන්නේ அப்ப නැද්ද? சில நேரம் சில பேர் ஒவ்வொரு கிழமையும் கால் பண்ணுவாங்க. ඒතකොට සමහර වෙලාවට සමහරු කතා කරනවා. There are some of you who called us every week. Auntie, my goodness, all the time you are calling. இந்த ஆண்டி எல்லாம் எப்ப பார்த்தாலும் கால் பண்ணுவாங்க. මම ආන්ටි එහෙම හැම තිස්සෙම කතා කරනවා. அந்த ஒரு கால்ல எங்களுக்கு ஒரு பெரிய ஆறுதல். அப்பா ඒ දුරකථන ඇමතුමෙන් එකට ආසනසීම. இன்னும் சில பேர் கால் பண்ணுவாங்க. சில பேர் கால் பண்ணுவாங்க. සමහර කෝල් දුරකථන ඇමතුම් ஆனா දෙනවා. எங்கட உள்ளம் ஏங்கும். ඒතකොට අපේ ඇතුළාන්තය සැනසෙනවා. You know, our hearts crave for our people. Oh, what about those people? They never call us. What about these people? They never call us. I mean, they don't know even if we die, they don't know. நம்ம செத்து போனாலும் அவங்களுக்கு தெரியாது. සමහරු අපි මැරුණත් වුන් දන්නේ නැහැ. எங்களுக்கு தேத்தனே ஊத்த ஆள் இல்ல. අපිට තේ එකක් හදලා දෙන්න කවුරුත් නැහැ. சாப்பாடு சமைக்க ஆள் இல்ல. කෑම එකක් උයලා දෙන්න කවුරුත් නැහැ. மேல தான் டேனி இருக்கிறார். ஆனா டெலிபோன்ல தான் பேசிக்கிறோம். පාස් ඩැනි මේ උඩ තමයි ඉන්නේ දුරකථනෙන් තමයි අවුත් එක Pastor සම්බන්ධ වෙන්නේ. Danny lives upstairs, but we talk on the phone. You know what? One day Reena, the little daughter of Tushara, said, I am going to jump off the window because I can't stay in this. And the kutti Reena, janalaala paanji, நான் போறேன் நான் பாய போறேன் அப்படின்னு எல்லாம் சொல்லி எங்க ரீனா? ඒතකොට කුඩා දැරිය රීනා ஆமா தானே? කිව්වා අයියෝ මට මේ කාමරේට වෙලා ඉන්න බෑ මම මේ ජනේලෙන් පැනලා යන්න යනවා කියලා. அப்ப நான் என்ன செய்வேன்? அந்த கராஜுக்கு போயிட்டு கராஜில இருந்து இவங்களோட லவ் பண்ணிக்கிட்டு இருப்பேன். துஷாரோடையும் ரெபேக்காரோடையும் ரீனாவோடையும் இங்க இருந்து நான் பேசுவேன். அவங்களோட எப்படி இருக்கிறீங்க? එතකොට දේවකැතිවරයා මොනවද කරන්නේ? අර ඒගොල්ලෝගේ කාමරේට පහළ තියෙන අර ගරාජ් එකට ගිහිල්ලා වෙලා ඒගොල්ලොත් එක්ක කතා කරගෙන ඉන්නවා. ඔයාලා කොහොමද ඉන්නේ? හොඳට ඉන්නවද? මොනවද වෙන්නේ කියලා කතා කරගෙන ඉන්නවා. ඇගිසිනහව තහනම් යන එන හැම තැන් බෙල්වුඩ් වල මුරදාලා යන එන හැම තැන් මුරදාලා බුම් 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 விளங்குதா? பாவம், விசுவாசிகள் பாவம். ඇදිලන්තය පව්. The believers, I mean, they have their problem. அவங்களும் அவங்க வீடுகள்ல முடங்கிக்கிட்டு ඒගොල්ලොන්ට ඒගොල්ලොන්ගේ ප්‍රශ්න ඒගොල්ලොන්ගේ මේ ගෙවල් වල තනි වෙලා. சர்ச்ல இருந்து யாரும் எங்களை தேடுறாங்க இல்ல. සභාව ඉඳලා කවුරුත් අපිව හොයලා බලන්නේ. எங்க பாஸ்டர்மார் எங்களுக்கு கால் பண்றாங்க இல்ல. අපේ දේවකැතිවරු අපිට දුරකථන ඇමතුම් දෙන්නේ. Believers in their own right, they are apathetic. Nobody is taking care of us. Nobody is calling us. Nobody is helping us. மொத கொரோனா வேவ் வந்த பொழுது எல்லாருக்கும் காசு அனுப்பணும். පළවෙනි කොරෝනා ආපු වෙලාවේ හැමෝටම මුදල් යවුවා. During the first wave of corona, we sent money to all the people. And in this third wave, we are eating without food. இங்கே மூணாவது அலை வந்தபோது நம்மளே திங்க இல்லாம இருக்கிறோம். මේ තුන්වෙනි කොරෝනා එක ආවම පස්සේ අපිටම කන්න නැතුව අපි හිටියා. பாத்தி மஞ்சக்கா எல்லாம் நாசமா போச்சு. මඤ්ඤොක පාතියේම විනාශ වෙලා ගියා. லீக்ஸ் எல்லாம் நாசமா போச்சு. ලීක්ස් පාති විනාශ වෙලා ගියා. ஒன்னையும் பாத்துக்கிறதுக்கு ஆள் இல்ல. உன்னையும் பாத்துக்கிறதுக்கு ஆள் இல்ல. කිසිම දෙයක් බලා ගන්න කිසිම කෙනෙක් නැහැ. You know, nobody is to take care of the manioca, the cassava, everything is gone. All manioca finito. Okay? And all the leaks and everything. இவர் பார்த்தாரு பாஸ்டர் மகேஷ். මම බැලුවා.
இப்போ நம்மட நிறைய பேர் இல்லை, நம்மட நிறைய பேர் இல்லை. අපේ බොහෝ දෙනෙක් නෑ. You know what this guy did, Pastor Mahesh? Not many people are there. மவனே இப்போ நான் என் வீட்டு முன்னுக்கு தான் லீக்ஸ் பாத்தி இருக்குது. දැන් මගේ ගේ ඉස්සරහා තමයි ලීක්ස් පාත්තේ තියෙන්නේ. இப்போ நான் ஒரு சூப்பர் என்னைய காப்பாத்திக்கிறதுக்கு ஒரே வழி உபவாசம் இருக்க போறேன்னு இவர் உபவாசத்தில் 2 கிழமை உபவாசத்தில் போயிட்டாரு. දැන් මාව බේරගන්න තියෙන එකම ක්‍රමය මම නිරාහාරයට යනම් කියලා මම සති දෙකක් නිරාහාරය දාගත්තා. දැන් අනිත් අය හිතන්නේ මහේෂ් දැන් ආත්මික හේතුවක් නිසා නිරාහාරයට යනවා. මමනේ දන්නේ මේ වැඩවලට බේරෙන්න නේ නැත්තම් ඔයානේ බත් තියන්නේ ඔයානේ තේ හදන්නේ මෙයා ගිල්ල නිරාහාරව හිටියා මහේෂ් උද්දන්නේ අපිට. වෙනකද අයින්දාල් போய்ட்டு உபவாசம் இருந்துட்டான். சரிப்பா. I mean, I'm just saying how when you feel lonely you are so desperate. நீங்க தனி ஆகும்போது பைத்தியமே பிடிக்கும். எத்தனை பேருக்கு நான் சொல்ற உணர்வு வேலை තනි වුණා නම් පිස්සු හැදේ ඔබට. කී දෙනෙක් කියනවාද මේක එහෙම තමයි කියලා? இந்த லட்சணத்துல mercy உளுந்து ரத்தத்தோட அன்னைக்கு தூக்கிட்டு வராங்க. මේ ප්‍රශ්න අතරේ සහෝදරි මර්සි වැටිලා තුවාල කරන ලේ පෙරාගෙන එනවා. You know, there is a song, mercy is falling, it's falling. We saw that this time. Praise God. Mercy fell out there and she was carried. She came with blood all over and everything. அந்த வலி வேதனை டாக்டர்கிட்ட கூட்டிகிட்டு போகிறதுக்கு ஆள் இல்லை, தேய்க்கிறதுக்கு ஆள் இல்லை, எல்லாம் ரூம்களை மூடிக்கிட்டு கிடக்கும். எந்த தெய்வமே அந்த நேரத்தில் நமக்கு வந்த வேதனை. ඒ වේදනාව අපිට කරගන්න දෙයක් නැහැ, වෛද්‍යවරු හම්බෙන්න යන්න විදියක් නැහැ, වැඩ කරන්න කෙනෙක් නැහැ, කිසිම කෙනෙක් නැහැ. ඒ වෙලාව එන්න ඔය වේදනාව. So when that time comes, when everything goes negative from bad to worse, you go deeper and deeper and deeper to the depths of despairity, don't you? அப்போ நீங்கள் இன்னும் இன்னும் ஆழமாக இன்னும் ஆழமான வேதனைக்குள்ளே போவீர்கள். ඒතර ඔබ තව වේදනාවේ ඇතුළට ගමන් කරනවා. அப்போ மக்கள் மேல் கோபம் வரும். ඒතර අනිත් අය ගැන වේදනාවක් එනවා. எங்களை விசாரிக்காதவங்க மேல எரிச்சல் வரும். අපි ගැන හොයලා බලන්නේ නැති කට්ටිය ගැන අපිට එපා වීමක් එනවා. So we will develop an anger towards people who don't give a damn about us. And we sometimes say, no, we are not going to bother with those. So a lot of these things happen. இந்த மாதிரி விஷயங்கள் நடக்கும். මේ වගේ දේවල් සිද්ධ වෙනවා. அது மாதிரி ஒன்றைத்தான் இந்த இடத்திலே ஆண்டவர் செய்ய போவதாக எரேமியா சொல்லுகிறார். ඒ වගේ සිද්ධියක් තමයි, ඒ වගේ දෙයක් තමයි මේ ස්ථානයේ යෙරමියා ප්‍රකාශ කරන ස්වාමීන් වහන්සේ කරන්න කියලා. இது தீர்க்க தரிசனம். මේක අනාගත වාක්‍යයක්. This is a prophecy. Look at Jesus on the cross. இயேசு சிலுவையில் இருக்கிறார். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ ඉන්නවා. அவரிடத்திலே வாங்கி தின்றவர்கள் அங்கே நின்று வேடிக்கை பார்த்து கொண்டிருக்கிறார்கள். උන්වහන්සේගෙන් කාපු කට්ටිය මෙතන අරගෙන කාපු කට්ටිය මේ ඉස්සරහා ඉන්නවා. Many people who ate from Jesus' hands, blessed by the hands of Jesus, received miracles, words. I mean, all these people are there down there. Yes, they were helpless. But then Jesus, look at Jesus hanging on the cross, so desperate. இயேசுவானவர் அப்படி ஒரு தனிமையான உணர்விலே அவர் மேலே இருக்கிறத யோசிச்சு பாருங்க. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඒ වගේ තනි වුණා වූ හැඟීමකින් කුරුසියේ එල්ලීලා ඉන්නවා හිතලා බලන්න. அதுலயும் ஒரு பயங்கரம் என்ன தெரியுமா? ඒකෙත් භයානකත්වය මොකක්ද දන්නවද? Look at the next gravest thing. Your curse unto them. உம்முடைய சாபம் அவர்கள் மேல் இருக்கும். ඔබගේ ශාපය ඔබ උන්ට දෙනසේක. இயேசுவானவர் ஒரு தனிமையான உணர்விலே எல்லாராலும் கைவிடப்பட்ட நிலையிலே அங்கே தொங்கிக் கொண்டிருக்கும் போது යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තනි වූ හැඟීමෙන් හැමෝම අත්හැරිය කියනවා වූ ඒ හැඟීමෙන් යුක්තව එල්ලිලා කුරුසියේ එල්ලිලා ඉද්දී when Jesus was hanging on that cross feeling that eerie loneliness, everybody is there but nobody is there, எல்லாரும் இருக்கிறாங்க ஆனா எனக்கு யாருமே இல்லை, அப்படி அவர் தொங்கிக் கொண்டிருக்கும் பொழுது හැමෝම ඉන්නවා හැබැයි මට කවුරුත් නැහැ කියන ඒ හැඟීමෙන් උන්වහන්සේ කුරුසියේ එල්ලිලා ඉද්දී பிதா என்ன செய்கிறார்? පියාණන් වහන්සේ මොනවද කරන්නේ? உலகத்தின் சாபங்களை எல்லாம் அவர் மேல் வைக்கிறார். ලෝකේ තිබෙනා සියලුම ශාපයන් උන්වහන්සේ මතර දමනවා. You know what the Father does? He takes all the curse of the world and places them on Jesus. இந்த மரத்திலிருந்து விழுந்தவன மாடேறி மிதிச்ச மாதிரி. අර ගහෙන් වැටුණු මිනිහට ගොනා යනවා වගේ. It's just like somebody who has fallen from the trees attacked by a bull with sharp horns. Jesus
is already done with. I mean, he can be no more sad. He can be no more hurt. He can be no more depressed. Maximum. அதுக்கு மேல வேதனைப்பட அவரால முடியாது. ඊට වඩා වේදනාවක් විඳින්න බෑ. அதுக்கு மேல அவருக்கு மன அழுத்தம் வர முடியாது. ඊට වඩා උන්වහන්සේට මනස් වේදනාව මනස්තාපයක් එන්න බෑ. அப்படியே அவர் மேல சாபத்தை பிதா வைக்கிறார். එහෙම ඉද්දී උන්වහන්සේ මතර ශාපය දමද්දී And the Father places all the curse of the word on Jesus. Imagine. இப்போ வேதம் என்ன சொல்லுகிறது? සුද බයිබලේ මොනවද කියන්නේ? 12 மணிக்கு முழு உலகமும் இருட்டானதாம். 12 වෙනි පැයදී මුළු ලෝකෙම අඳුරුණා කියලා. 12ට දවල් 12. දවල් 12ට. You know, at the 6th hour, or namely 12 o'clock noon, the world became dark, the Bible says. Now, wouldn't that hurt Jesus in its own right? அது இயேசுவானவரை பாதிக்காதா? ඒක යේසුස් ක්‍රිස්තුස් වහන්සේට බලපාන්නේ නැද්ද? உங்களுக்கு நான் ஒரு பிரசங்கம் செய்தேன் கிட்டத்துல சமீபத்திலே. මේ ළඟදී ඔබට දේශනාවක් කරා දේවගතිවරයා. அந்த வெளிச்சம் உண்டாக கடவது என்று தேவன் சொன்னாரே. ඒ ආලෝකය වේවා කියලා දෙවියන් වහන්සේ කිව්වනේ. ஆதியாகமத்திலே. උප්පත්ති පොතේ. அது வேறொன்றும் அல்ல, இயேசு என்று ஞாபகம் இருக்கிறதா? ඒ වෙන මොකක්ද මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියලා. Remember, not too long ago I preached a sermon about light be based on Genesis 1, where long before the sun, moon and the stars were created, the light came, eradicating the darkness, and that light was none other than the second person of the Trinity, and that's Jesus. So who is hanging on the cross? The light, வெளிச்சம், ஒளி சிலுவையிலே தொங்கிக் கொண்டிருக்கிறது. එතකොට ඒ ආලෝකය කුරුසියේ එල්ලීලා ඉන්නවා. இயேசுவானவர் என்ன சொன்னார்? යේසුස් වහන්සේ මොනවද කිව්වේ? நானே வெளிச்சம். ஞாபகம் இருக்கா? උන්වහන්සේ කිව්වා ආලෝකය මමයි කියලා. அந்த 22ஓடு வெளிச்சத்தை சம்பந்தப்படுத்தி பேசினேனே. ඒ 22ත් එක්ක ආලෝකය සම්බන්ධ කරලා කතා Hey, කරා. remember I taught you just a few weeks ago that light is connected to number 22. Jesus says, I am the light. Now who is hanging on the cross? The light. யார் சிலுவையில தொங்கிக் கொண்டிருக்கிறார்? வெளிச்சம். ඒතර කවුද මේ කුරුසියේ එල්ලීලා ඉන්නේ? ඒ ආලෝකය. அந்த வெளிச்சம் தொங்கிக் கொண்டிருக்கும் பொழுது உலகமே இருட்டாகிறதே. வெளிச்சத்துக்கு எப்படி இருக்கும்? ඒ ආලෝකය කුරුසියේ එල්ලීලා ඉද්දි මුළු ලෝකෙම අන්ධකාරය වුණා. එතකොට ඒ ආලෝකයට කොහොම තියන්නේ? Imagine when that light was hanging on the cross, when the world is become dark, how would the light feel? Come on. How would the light feel? அந்த வெளிச்சத்துக்கு எப்படி இருக்கும்? ඒතර ඒ ආලෝකයට කොහොම තියෙයිද? 3 மணி நேரம் පැය 3ක් තිස්සේ இயேசுவானவர் ஒன்றுமே பேசவில்லை, தெரியுமா? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කිසිම දෙයක් ප්‍රකාශ Do you know that Jesus did not utter a single word for 3 hours? The foregone 3 statements were uttered by Jesus 3 hours before this statement. இயேசுவானவர் முதல் 3 வாக்கியங்கள் பேசினாரே. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පළවෙනි ප්‍රකාශන 3 කරානේ. அது இந்த வாக்கியம் பேசுவதற்கு 3 மணி நேரத்துக்கு முதல் நடந்தது. ඒ මේ ප්‍රකාශ කරන පැය 3කට පෙර සිදු වුණා ප්‍රකාශයන්. புரியுதா? තේරුණාද? அப்போ இயேசுவுக்கு அந்த 3 மணி நேரம் எப்படி இருந்திருக்கும்? யோசிச்சு பாருங்க. ඒතර යේසුස් ක්‍රිස්තුස් වහන්සේට මේ පැය 3 කොහොම තියෙන්නේ නැද්ද කියලා හිතලා බලන්න. අනිත් එක දාන්න. මේක වැඩ කරන්නේ නැද්ද කොහෙද? Imagine. வெளிச்சம் 3 மணி நேரம் இருளிலே தொங்கிக் கொண்டிருக்கிறது. Come on. ඒතර ඒ ආලෝකයේ පැය 3ක් තිස්සේ අන්ධකාරය එල්ලීලා ඉන්නවා. මේක මාරු කරන්න පුතා අනිත් එකට. The light was hanging in darkness for 3 hours. I know you cannot understand this. உங்களுக்கு அது புரிஞ்சிக்கிற முடியாது. ඒක ඔබට තේරුම් ගන්න බෑ. எனக்கும் புரிஞ்சிக்கிற முடியாது. මටත් තේරුම් ගන්න බෑ. ஆனா ஒண்ணு என்னால புரிஞ்சிக்கிற முடியும். හැබැයි එකක් හොඳට තේරුම් ගන්න. But one thing I can understand, that it is ununderstandably painful. Only he knows that pain. நம்மால் புரிந்து கொள்ள முடியாத அளவுக்கு அது அவருக்கு வலித்திருக்கும் என்பது மாத்திரம் எனக்கு புரியும். අපිට තේරුම් ගන්න බැරි තරමට උන්වහන්සේට ඒ වේදනාව තිබුණා කියන එක තේරුම් ගන්න. வெளிச்சம், ஐயோ, have you heard this statement ever before? If yes, put your hand up. இதை நீங்க இதுக்கு முதல்ல கேள்விப்பட்டிருக்கீங்க? அதாவது வெளிச்சம் 3 மணி நேரம் இருளிலே தொங்கிக் கொண்டிருக்கிறது என்ற அந்த வாக்கியம் இது வரைக்கும் கேள்விப்படாதவங்க மாத்திரம் கையை தூக்குங்க. කියන්නේ ආලෝකය පැය 3ක් තිස්සේ අන්ධකාරයේ එල්ලිලා හිටිය කියනවා ඒ කාරණාව
මීට කලින් අහපු නැති කට්ටියත් උස්සන්න. If you have never heard this statement, that the light was hanging in darkness for 3 hours. Have you never heard? If you haven't heard this statement, put your hand up. That's how painfully true this is. அவ்வளவு வேதனை. ඒ තරම් වේදනා සහගතයි. விளங்குதா? அதாவது ஒருவரை பார்த்து நீ அது இல்ல என்று காட்டினால் எப்படி இருக்கும்? ඒ කියන්නේ කෙනෙක්ව පෙන්නලා නුඹ එයා නෙවේ කියලා කිව්වොත් එහෙම කොහොම තියෙයිද? How would you feel if somebody is trying to prove you practically that you are not what you think you are? For example, you are a woman. මේ ඉන්නවා කාන්තාවක් ඉන්නවා. සිස්ටර් ඔයා කාන්තාවක්. සහෝදර நீங்க ஒரு பெண். இப்போ உங்களை ஒரு பொம்பளை இல்ல மாதிரி ஃபுல்லா எல்லாமே காட்டுனா உங்களுக்கு எப்படி இருக்கும்? ඔබ එක කාන්තාවක් නෙවෙයි කියලා හැමෝම ඔබට දන්නවොත් ඔබට පෙන්නුවොත් එහෙම ඔබට කොහොම තියෙයිද? இது ஒரு சின்ன பால் பிரச்சனை. ஆண் பால் பெண் பால் பிரச்சனை. මේක ස්ත්‍රී පුරුෂ ප්‍රශ්නයක්. This is a minor gender issue. Now if you are surrounded by events that are trying to show you that you are not a woman, right? Or you are not a guy. உங்க புள்ள நீங்க பெத்த புள்ள ඔබේ දරුවා ඔබ වදාපු දරුවා உங்க புள்ள இல்லாத மாதிரி எல்லாம் நடந்துகிட்டு இருந்தா உங்களுக்கு எப்படி இருக்கும்? அதை தான் நான் சொல்றேன். ඔබේ දරුවෙක් නෙවේ වගේ හැසිරෙමින් හිටියන ඔබට කොහොම තියෙයිද ඒක? Not that child, but all things that are transpiring around tries to evidently show that your own child that you begot is not yours. How would you feel? How would you feel? உங்களுக்கு எப்படி இருக்கும்? வெளிச்சம் தொங்கிக் கொண்டிருக்கிறது 3 மணி நேரம் இருளிலே. ඒ ආලෝකයේ පැය 3ක් තිස්සේ එල්ලිලා ඉන්න අන්ධකාරයේ. The light is hanging on the cross for 3 hours in darkness. My goodness. You know what the Bible says? வேதம் என்ன தெரியுமா சொல்லுது? බයිබලේ මොනවද දන්නවද කියන්නේ? தேவன் ஒளியா இருக்கிறார். දෙවියන් වහන්සේ ආලෝකයේව සිටිනවා. அவருக்குள் எவ்வளவேனும் இருள் இல்லை. උන්වහන්සේටත් අන්ධකාරයට සම්බන්ධයක් නෑ උන්වහන්සේ තුල අබිත්තක්වත් අන්ධකාරය නෑ. God is a light and in him there is no darkness whatsoever, and that God is Jesus. If you don't believe that Jesus is God, shut the program and get out. This is for those who believe that Jesus is God. இயேசு தேவன் என்று நம்புகிறவர்களுக்கு மாத்திரம் தான் நான் பேசிக் கொண்டிருக்கிறேன். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා විශ්වාස කරන අයට විතරයි මම මේ කතා කරන්නේ. இயேசு தேவன் இல்லன்னு நினைக்கிறவன் இதுக்கு மேல நீ பார்க்காத ஆஃப் பண்ணிட்டு போ, அடுத்த ஞாயிற்றுக்கிழமை வா. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේ නෙමෙයි කියන විශ්වාස කරන කිසිම කෙනෙක් මේ බාන්න එපා, වහලා දාලා යන්න ලබන සතිය බලන්න. ஏனென்றால் இயேசு தான் அந்த தேவன். ඇයි කියනවනේ යේසුස් වහන්සේ තමයි ඒ දෙවියන් වහන්සේ. Jesus is that God. Jesus is the light. In him there is no darkness. இயேசுவே ஒளி, அவருக்குள் துளி அளவேனும் இருள் இல்லை. උන්වහන්සේ තමයි ආලෝකය, උන්වහන්සේ තුල කිසිම බිඳක්වත් අන්ධකාරය නැහැ. துளி அளவேனும் இருள் இல்லாத அந்த இயேசு 3 மணி நேரம் இருளிலே தொங்கிக் கொண்டிருந்தாரே, எப்படி இருந்திருக்கும்? තා සුළුවෙන්වත් අන්ධකාරය නැති ඒ ආලෝකය වන්නා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අන්ධකාරය එල්ලිලා ඉන්නවා කොහොම තියෙන්නේ නැද්ද? How would he have felt the light hanging on the cross for 3 hours in the dark? I don't know how you feel. I can't bear it. எனக்கு தாங்க முடியல. මට මේක දරා ගන්න අමාරුයි. வெளிச்சம் தொங்கிக் கொண்டிருக்கிறது. ඒ ආලෝකෙ එල්ලිලා ඉන්නවා. அந்த நேரத்திலே ඒ වෙලාවේ இயேசு යේසුස් වහන්සේ பிதாவே என்று தேவனை அழைக்கவில்லை. පියාණනේ කියලා දෙවියන් වහන්සේව ඇමතුවේ නැහැ. Jesus does not call the Father Father. He does not call the Father Eli. Eli என்று அழைக்கவில்லை. එලි කියලා කතා කරේ නැහැ. ஏன் தெரியுமா? ඒ දන්නවද? எபிரேய மொழியில நாங்க பேசுற எபிரேய மொழியில நானும் என் ஆண்டவரும் பேசுற எபிரேய மொழியில பேச எனக்கு தகுதி இல்லை என்று நினைத்தார். අපි කතා කරනවා ඔය මමත් දෙවියන් වහන්සේත් කතා කරනවා ඒ භාෂාවෙන් මට ඔබ වහන්සේත් එක්ක කතා කරන්න සුදුසුකම නැහැ කියලා උන්වහන්සේ හිතුවා. Jesus thought, I'm not worthy to call my father in the way I used to. Uncle and auntie, husband and wife, Brother Metta, wife, you and your wife, you have your
personal ways of address, don't you? The way in which you just address just your wife, just your husband. පුරුෂයන් මොන්ජාති මාරි யோசிச்சு பாருங்க. බිරිඳවරුන් සහ ස්වාමි පුරුෂයන් හිතලා බලන්න. உங்க பொண்டாட்டிய உங்க புருஷனை ඔබේ බිරිඳව ඔබේ ස්වාමි පුරුෂයාව நீங்க கூப்பிடுறதுக்குன்னு ஒரு சொல் வச்சிருப்பீங்க இல்லையா? ඔබ කතා කරන්න කියලා එක පදයක් ඒ කියන්නේ ඇමතුම් ක්‍රමයක් තියාගෙන නැති. உங்களுக்கு மட்டும்தான் அப்படி அவங்கள கூப்பிட முடியும். ඔබට පමණයි ඇයට හෝ ඔහුට එහෙම කතා කරන්න පුළුවන්. நான் மர்சியா மாக்கோன்னு கூப்பிடுறேன். සහෝදරි මර්සිව දේවගතිර මාකෝ කියලා කතා කරනවා. வேற யாரும் அவளை அப்படி கூப்பிட முடியாது. වෙන කාටවත් එහෙම කතා කරන්න බෑ ඇයට. I call Mercy Marco. Nobody can call her like that. That's my personal lingo to my wife. என் பொண்டாட்டிக்கு நான் பேசுற சொல்லது. ඒක දේවගතිවරයා ඔහුගේ බිරිඳ කතා කරන ඒ ඇමතුම් පදයක්. அப்போ அவி என்று இயேசு பிதாவை அழைப்பது அவி. අවි කියලා එතකොට පියාණන් වහන්සේට යේසුස් වහන්සේ කතා කරන ආකාරයෙන් Every time Jesus addressed God avi, only Jesus can call the Father that way. இயேசுவானவர் மாத்திரமே அவரை அவி என்று அழைக்கலாம். යේසුස් වහන්සේට පමණයි උන්වහන්සේට පියාණන් වහන්සේට අවි කියලා කතා කරන්න පුළුවන්. நான் எப்படி கூப்பிடுவேன்? අපි නම් කොහොමද කතා කරන්නේ? நானா දේවගතිවරයා කොහොමද කතා කරන්නේ? avhashmaim அப்படிதான் நான் கூப்பிடுவேன். ඒ කිව්ව ආකාරයෙන් තමයි කතා කරන්නේ. I address the Father as avhashmaim. Yes, he is my Father. I know that. I know theology. Don't try to teach me theology. I know theology. எனக்கு இறையியல் தெரியும். මට දේව ධර්මය දන්නවා. தேவன் பிதா. දෙවියන් වහන්සේ තමයි පියාණන් நாம் எல்லாரும் தேவனுடைய பிள்ளைகள். අපි හැමෝම දෙවියන් වහන්සේගේ දරුවෝ. நாங்கள் எல்லாருமே தேவனுக்கு பிரேஃபோஸ் பைடியா நேப்பியோஸ் மற்ற என்னது டெக்னான் அண்ட் ஹுயோஸ். අපි හැමෝම ටෙක්නොන් හුයෝස් පීඩියා ඒ අක්කරෙන් අර කුඩා දරුවෝ. ஆனால் நாம் யாருமே இயேசு அல்ல. හැබැයි අපි කවුරුත් යේසුස් වහන්සේ නෙවෙයි. But we are not Jesus. Only Jesus can call the Father அவ்வி. இயேசு மாத்திரமே அவரை அவ்வி என்று அழைக்கலாம். ඒතර යේසුස් වහන්සේට පමණයි උන්වහන්සේට පියාණන් වහන්සේට අවි කියලා කතා කරන්න පුළුවන්. இயேசு நினைக்கிறாரு යේසුස් වහන්සේ හිතනවා அவர் அவ்வின்னு கூப்பிடுற தகுதி எனக்கு இல்லை. වහන්සේට අවි කියලා කතා කරන්න මට සුදුසුකම නැහැ කියලා. I don't have worthiness to call my father அவ்வி. யோசிங்க. හිතලා බලන්න. எவ்வளவு பாவம். කොච්චර පවුද? Imagine how sorrowful was Jesus. அப்ப ஏலின்னு கூப்பிட்டுருக்கலாமே. එහෙමනම් එලි කියලා කතා කරන්න පුළුවන් නේ. At least he could have, I mean, if not Avi, he could have called him Eli in Hebrew. எபிரேய மொழியில பேசியிருக்கலாமே. හෙබ්‍රේය භාෂාවෙන් කතා කරන්න පුළුවන්කම තිබුණා නේ. Eloi என்று அழைக்கிறார். එලෝහි කියලා උන්වහන්සේ Eloi, Elohi nevi, Eloi. එලෝයි. He called the Father Eloi. Do you know why? I am not even a Jew now. நான் ஒரு யூதன் கூட இல்லை. ඇයි කියනවා මම දැන් යුදෙව්වෙක්වත් නෙවෙයි. எபிரேய மொழிய பேசுறதுக்கு கூட எனக்கு தகுதி இல்லை. හෙබ්‍රේය භාෂාවෙන් කතා කරන්න තරම්වත් මට දැන් සුදුසුකමක් නැහැ. I am not even worthy to talk to you in Hebrew. I am as good as a stranger. நான் ஒரு புறஜாதியான். මම එක අන්‍ය ජාතිකයෙක්. ஆகவே அப்பா என்று அழைக்க முடியாது. එනිසා මට පියාණනි කියලා කතා කරන්න බෑ. எபிரேய மொழியிலே எலி என்று அழைக்க முடியாது. හෙබ්‍රේය භාෂාවෙන් ඒලි කියලා කතා කරන්න බෑ. I can't call you Avi, my father. I can't call you Eli in Hebrew. So let me be that stranger with all the curse on me, left by the people and left by you. மனிதர்களாலும் கைவிடப்பட்டு உங்களாலும் கைவிடப்பட்ட தனித்த அந்த அந்நியனாய் நான் இருக்கிறேன். මනුෂ්‍යම් විසිනුත් අත්හැරියනු ලැබව ඔබ වහන්සේ විසිනුත් අත්හැරියනු ලැබව තනි වුණු එක අන්‍ය ජාතිකයෙක් මම දැන්. නෑ. අන්‍ය ජාතිකයන් හිටියා. ඒගොල්ලෝ තරම්වත් නෑ. මං තනිකර තනි මම ඉවරයි. මම කාගේවත් නෙවෙයි. මම තනියම වුණා
මට කියලා කවුරුත්ම නැහැ. මට කියලා මොනවත් නැහැ. எனக்கு யாருமே இல்லை. நான் அந்நிய ஜாதி கூட இல்லை. நான் யாருடையும் யாரும் இல்லை. எனக்குன்னு யாருமே இல்லை. நீங்களும் இல்லை. உலகமும் இல்லை. I am all alone. I don't have you. I don't have people. I am not even as good as a Gentile. I am absolutely nothing. Eloi, Eloi. Why twice? ஏன் எலோய் எலோய் 2 தடவை? එලොයි එලොයි කියලා ඇයි දෙවතාවක්? இந்த இறையியல் அறிஞர்கள் என்னோட நீங்க ஏற்றுக்கொள்ளாட்டி பரவாயில்ல, கும்பிட்டேன், ஏற்றுக்கொள்ளாதீங்க. මේ දේව ධර්මාචාර්යවරු මගෙත් එක්ක ඒකට එකඟ වුණ නැත්නම් කමක් නැහැ ඒක අතල්ලා දාන්න. I don't care if the theologians, if you homiletically, hermeneutically, biblically, critically, if you don't agree with me, I don't care. He was talking to the rest of the persons of the Trinity. திரித்துவத்தின் மற்ற இரு நபர்களோடும் அவர் பேசிக் கொண்டிருக்கிறார். ඒ ත්‍රිත්වයේ අනිත් දෙදෙනා සමග උන්වහන්සේ කතා කරමින් யார் இங்கே தொங்கிக் கொண்டிருக்கிறார்? කවුද මෙතන මේ එල්ලිලා ඉන්නේ? திரித்துவத்தின் இரண்டாவது நபர். ඒ ත්‍රිත්වයේ දෙවනි තනන් වහන්සේ. Who is hanging on the cross, the second person of the Trinity. And he is calling Eloi to the first person of the Trinity and Eloi to the third person of the Trinity. அவர் முதலாவது எலோய் என்று சொல்லும் பொழுது උන්වහන්සේ පළමු කොට එලෝයි කියලා ප්‍රකාශ කරද්දී திரித்துவத்தின் முதலாவது நபருக்கும் ත්‍රිත්වයේ ඒ පළවෙනි තනන් වහන්සේටත් இரண்டாவது தடவை எலோய் என்று சொல்லும் பொழுது දෙවනි වතාවට එලෝයි කියලා උන්වහන්සේ ප්‍රකාශ කරද්දී திரித்துவத்தின் மூன்றாவது நபருக்கும் பேசுகிறார். ඒ ත්‍රිත්වයේ තුන්වෙනි තනන් වහන්සේටත් කතා කරනවා. ஞானஸ்நானத்தின் போது බෞතිස්මය ලබද්දී அவர் ஞானஸ்நானம் பெற்று கரையேறும் பொழுது උන්වහන්සේ බෞතිස්මය ලබලා ජලයෙන් ඉහළට මතුවෙද්දී when Jesus came out of, when he alighted from the river Jordan subsequent to the baptism, the heaven opened, the Father spoke, and the Holy Spirit came on him in the form of a dove. வானம் திறவுண்டது, பிதா பேசினார். මේ අහස විවෘත වුණා, පියාණන් වහන්සේ කතා කරා. பரிசுத்த ஆவியானவர் புறா வடிவிலே அவர் மேல் வந்தார். සුදාත්මයන් වහන්සේ පරවීක ආකාරයෙන් උන්වහන්සේ මතට පැමිණියා. இப்போ பரிசுத்த ஆவியானவர் அவரை விட்டு போய்விட்டார். දැන් සුදාත්මයන් වහන්සේ උන්වහන්සේව අතහැර ගියා. பிதா இந்த சாபத்தை தன்மேல் சுமந்து கொண்டிருக்கின்ற அவரை பார்க்க முடியாமல் அடுத்த பக்கம் திரும்பி விட்டார். පියාණන් වහන්සේත් මේ පාපය දරාගෙන ඉන්නව ඒ උන්වහන්සේ දිහා බලන්න බැරුව අහක බලාගත්තා. Now the Holy Spirit departed him, and the Father, unable to look at this person with all the curse of the world, turned away from him. And for the first and the only time in history of God, the second person of the Trinity was left all alone with full of agony and curse on him. முதலாவது தேவனுடைய சரித்திரத்திலே දෙවියන් වහන්සේගේ ඉතිහාසය තුල முதலாவது தடவையாக පළමු වතාවට திரித்துவத்தின் இரண்டாவது நபர் தனிப்பட்டது மாத்திரமல்ல, ඒ ත්‍රිත්වයේ දෙවනි තනන් වහන්සේ තනි වුණා විතරක් නෙවෙයි. அவர் மேலே வேதனையும் சாபமும் பாவமும் சுமத்தப்பட்டிருக்கிறது. උන්වහන්සේ මත ඒ වේදනාව, ශාපයත් පාපයත් දරාගෙන සිටිනවා. இதெல்லாம் நடக்கும் என்று அவருக்கு தெரியும். මේ සියල්ල සිදු වෙනවා කියලා උන්වහන්සේ දන්නවා. ஆனால் அனுபவம் இல்லை. හැබැයි ඒකේ අත්දැකීමක් He නැහැ. knew all these things are going to happen, but he had no experience of this. And when he experienced it, he could not take it. அதை அனுபவித்த பொழுது அவரால் அதை தாங்க முடியவில்லை. ඒක අත්දැකීදී උන්වහන්සේට ඒක දරා ගන්න බැරි වුණා. அவர் சொல்றார், எலோய் எலோய், பிதாவே, பரிசுத்த ஆவியானவரே. එනිසා එලෝයි එලෝයි පියාණනි සුදාත්මයන් වහන්සේ. So he's saying Eloi, Eloi, who? To the Father and to the Holy Spirit, to both of who he is addressing not as Father but as God. அந்த ரெண்டு பேரும் எப்படி அழைக்கிறார்? அப்பா என்று அல்ல. ඒ දෙදෙනාට කොහොමද කතා කරන්නේ පියාණනි කියලා නෙමෙයි. தேவனே, தேவனே. දෙවියනේ දෙවියනේ. லாமா, ஏன் ஏன் ஏன்? ලාමා ඇයි இந்த லாமா என்கிற சொல்லினுடைய அர்த்தம் என்ன தெரியுமா? මේ ලාමා කියන පදේ අර්ථය මොකක්ද இந்த දන්නවද? சும்மா ஏன் அப்படி இல்ல. අර ඇයි එහෙම නෙමෙයි. அந்த ஏங்கிறது எத்தனை விதமா கேட்கலாம்ல? ඇයි කියන එක විවිධාකාරයෙන් අහන්න පුළුවන්. ஏன் ඇයි ஏன் ඇයි ஏன் ඇයි எத்தனை விதமா கேட்கலாம். කොයි ආකාරයෙන් අහන්න Well, පුළුවන්. this why can take many forms, Why? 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 I mean, this why was, you can't do this. You don't
do this. You're not supposed to do this. Why? இப்படி செய்ய முடியாது நீங்க. ඔබහන්සේ මෙහෙම කරන්න හොඳ නැහැ. நீங்க இப்படி செய்யற ஒரு ஆள் இல்ல. ඔබහන්සේ මෙහෙම කරන කෙනෙක් නෙවෙයි. ஏன் சாதாரண தெரியுமா நம்ம வாழ்க்கையில அப்படி இருக்கு. ஏன் நீ எனக்கு இப்படி செஞ்ச? ඇයි උඹ මට මෙහෙම කරේ? Why did you do this to me? You're not supposed to do that. I mean, you're not that kind. நீ அப்படி செய்யற ஒரு ஆள் இல்ல. එහෙම කරන කෙනෙක් නෙමෙයි ඔයා. உங்களை யாராவது ஏமாத்தினா நீங்க அப்படி சொல்லுவீங்களா இல்லையா? ඔබ කවුරු හරි රැවට්ටුවොත් එහෙම ඔබ එහෙම අහනවද නැද්ද? உங்களுக்கு யாராவது நம்பிக்கை துரோகம் செய்தா කවුරු හරි ඔබේ විශ්වාසය කැඩුවා නම් நீங்க அவங்க கிட்ட இப்படி கேப்பீங்களா இல்லையா? ඔබ එයා ගාවට ගිහලා අහනවද නැද්ද එහෙම? If somebody breaks their trust in you and if they deceive you, wouldn't you ask that? Why? I never expected this from you. Why did you do this to me? ஏன் நீ எனக்கு இத செஞ்ச? ඇයි උඹ මේක මට කරේ? இயேசு என்ன தெரியுமா சொல்றார்? යේසුස් මොනවද දන්නවද කියන්නේ? ஏன்? ඇයි? நீங்க இப்படி செய்யறவர் இல்ல, நாங்க பிரிய முடியாது. මෙහෙම ඔබහන්සේ කරන කියන්නේ අපිට වෙන් වෙන්න බෑ. We can't separate. We are one. We are one in three and three in one. How? Why? Lama. நாங்க மூணு ஒன்னு ஒன்னு மூணு நாங்க ஒன்னு. ஏன் எலோய் எலோய் ரெண்டு பேருக்கு கேக்குற எலோய் நீங்க எங்க? Where are you? Eloy, you are not here. It's all dark. You can't do that. Lama. අපි තුන්දෙනාම එක්කෙනා තුන්දෙනෙක් ඇයි කොහොමද එහෙම කරේ? ஷவக்தானி என்றால் என்ன தெரியுமா? ශවක්තානි කියන්නේ මොකක්ද දන්නවද? முழுக்க கை விடுறது. සම්පූර්ණයෙන්ම අත්හැරියා. එක්කේඩාவது කෙට්ටු පෝන විடுறது. ඕන මොන හෙනයක් හරි ඔබට ගැහුවා වයි මම සම්පූර්ණයෙන්ම අත්හැරියා කියපු එක තමයි ශවක්තානි. Shavakthani means a complete redundancy, a disownership. It's like I don't give a damn as to what's going to happen to you. I am out. So that's complete redundance. இப்படி பண்ணிட்டீங்களே. ஐயோ මෙහෙම කරානේ. விளங்குதா? நம்ம என்ன நினைக்கிறோம்? අපි මොනවද හිතන්නේ? என் தேவனே ஏன் என்னை கைவிட்டீர்? මගේ දෙවියනේ ඇයි මාව අත්හැරියේ? My God, why have you forsaken me? I mean, it is just a statement to us, but it was the most painful, agonizing feeling Jesus ever had in his life. இது நமக்கு ஒரு வெறும் வாக்கியம். අපිට මේක එක නිකම්ම වාක්‍යයක් විතරයි. ஆனால் இயேசுவானவருக்கு இது என்ன தெரியுமா? හැබැයි යේසුස් වහන්සේ මේක මොකක්ද දන්නවද? அவருடைய வாழ்க்கையிலே උන්වහන්සේගේ ජීවිතේ இந்த மாதிரியான ஒரு பயங்கர நிலைக்கு அவர் தள்ளப்பட்டதே இல்லை. ඒ වගේ භයානක තත්වයකට උන්වහන්සේ පැමිණලාම නැහැ. Let me take you even a little further. Many people may not like this, or many people may not want to agree with me. I don't care. நான் இன்னும் கொஞ்சம் கொண்டு போறேன். சில பேருக்கு இது புரியாது அல்லது சில பேருக்கு இதை ஏற்றுக்கொள்ளவும் கஷ்டமா இருக்கும். තවදුරට ඔබ ඉදිරියට ගෙන යන සමහරුන්ට මේක පිළිගන්න බැරි, සමහරුන්ට මේක තේරුම් ගන්නත් බැරි වෙයි. அந்த லாமா என்ற சொல் இருக்கிறதே அராமிய மொழியிலே. ඒ ලාමා කියන ඒ වචන පදේ තියෙනවා නේද අරමික් භාෂාවෙන්. அது ஒரு குற்றப்படுத்தும் சொல். ඒක ඇවිල්ලා එක චෝදනා සහගත පදයක්. The Aramaic word for lama. Now if you don't know Aramaic, don't come to talk to me. Those of you who are watching me. Now don't say I don't agree. If you don't agree, I don't care. But if you want to talk to me, to disagree with me, you better know your Aramaic well, okay? The word lama in Aramaic is an expression of accusation. Can you believe that the Godhead was accusing? The second person of the Trinity was accusing the first and the third persons of the Trinity. The திருத்துவத்தின் இரண்டாவது நபர் මේ ත්‍රිත්වයේ දෙවනි තැනන් වහන්සේ திருத்துவத்தின் முதலாவதும் மூன்றாவதுமான நபர்களை குற்றப்படுத்துகிறது மாதிரி கேட்கிறார். ඒ ත්‍රිත්වයේ පළවෙනි තැනන් වහන්සේගෙනුත් තුන්වෙනි තැනන් වහන්සේගෙනුත් අර චෝදනාවක් කරන ආකාරයෙන් අහන්නේ. இப்போ நம்ம வாழ்க்கையில அது இருக்கா இல்லையா? நம்ம வாழ்க்கையில இது இருக்கா இல்லையா? අපේ ජීවිතේ මේක තියෙනවද නැද්ද? Don't we have this in our lives when somebody does something unexpected in a negative way? Don't we say why? And that why connotes a negative accusation. யாராவது நம்ம எதிர்பார்க்காத ஒருத்தர் நமக்கு துரோகம் செஞ்சிட்டா.
අපි බලාපොරොත්තු වෙන්නේ නැති ආකාරයෙන් කවුරු හරි අපිට ද්‍රෝහිකමක් කරා නම් ஏன் நீ செய்த ඇයි මෙහෙම කරේ? அந்த ஏங்கிறதுல ஒரு குற்றம் சுமத்துதல் இருக்கா இல்லையா? ඒ ඇයි කියන එකේ ඒක චෝදනාවක් තියෙනවද නැද්ද? அப்ப இவர் சொல்லும் போது எல்லோ எல்லோ லாமா ஏன் குற்றம் சுமத்தினார்? එතකොට ඒලි ලාමා කියද්දි අර එක චෝදනාවක් තියෙනවා එතන. இயேசுவானவர் பிதாவை குற்றம் சாட்டுகிறார். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පියාණන් වහන්සේට චෝදනා කරනවා. பரிசுத்த ஆவியானவரை குற்றம் சாட்டுகிறார். ඒ වගේම ශුද්ධාත්මයන් වහන්සේට චෝදනා කරනවා. எனக்கு தெரியல உங்களுக்கு இதை எப்படி தாங்க முடியுதுன்னு, என்னாலனா தாங்க முடியல. මම දන්නේ ඔබට මේක දරා ගන්න පුළුවන් කොහොමද කියලා මට හැබැයි දරා ගන්න අමාරුයි. I don't know how you are taking this, but I can't take this. Do you know why? I'll tell you something. Take a lovely couple. ஒரு நல்ல ஒரு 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 புருஷன் மஞ்சாதியை கற்பனை பண்ணுங்க. ඉතා ප්‍රේමණීය එක ස්වාම පුරුෂයෙක් බිරිඳක් මෙනෙහි කරගන්න. சும்மா யோசிச்சு பாருங்க, 2 பேர் இருக்காங்களா ஒரு புருஷன் மஞ்சாதி. දැන් හොඳ නිකන් හිතා ගන්න ස්වාම පුරුෂයෙක් බිරිඳක් ඉන්නවා. நல்ல சந்தோஷமான ஒரு தம்பதி. හොඳ ප්‍රීතිමත් වූ පවුලක්. அவங்க ஒருத்தர் குற்றம் சாட்டுவாங்கன்னு உங்களால நம்ப முடியுமா? ඒ එකින් එක චෝදනා කරගන්නවා කියලා ඔබට හිතන්න පුළුවන්ද? Now when you look at a couple who have lived all their life, marital life in a very unison manner, very beautiful, and all of a sudden one of them starts to accuse the other. Can you believe that? Now there are couples that I know, and if somebody comes and says that man is now blaming his wife for something, I would say, no, I don't believe you. No, they're not that kind. They're so lovely. They can't blame each other. If at all, they'll take the blame on themselves, not the other, because they are so lovely. யாராவது வந்து எனக்கு சொன்னாங்கன்னா, எனக்கு தெரிஞ்ச சில தம்பதிகள் உண்டு. කවුරු හරි ඇවිල්ලා කිව්වනම් එහෙම දේවදාසයා දන්න සමහර එහෙම සිදුවීම් තියෙනවා. அந்த புருஷனை அந்த பொண்டாட்டி குற்றம் சாட்டுது. අර ස්වාම පුරුෂයා අර බිරිඳට චෝදනා කරනවා. நான் சொல்ல நான் நம்ப மாட்டேன், அவங்க அப்படி இல்லை. ඒතර මම කියනවා නෑ මම විශ්වාස කරන්නේ ඒගොල්ලෝ එහෙම නෙමෙයි. அவங்க தம் மேல குற்றத்தை எடுத்துக்குவாங்க, மற்றபடி புருஷன் மேல பஞ்சாயத்து மேல போட மாட்டாங்க. அவங்க அப்படி அல்ல. එයා තමුන්ටම චෝදනා කරගන්නේ. හැබැයි එයා ස්වාම පුරුෂයාට එහෙම නැත්නම් බිරිඳට චෝදනා කරන්නේ ඒගොල්ලෝ එහෙම නෙමෙයි. பிதாவும் குமாரனும் பரிசுத்த ஆவியானவரும் எப்படி? පියාණන් වහන්සේත් පුත්‍රයන් වහන්සේත් සුද්ධාත්මයන් වහන්සේත් කොහොමද? How are the Father, Son and the Holy Spirit? They are one in essence, one in substance. They are one in unison. After all, they are one in 3 persons. They are not 3 gods, but they are one God. பிதா குமாரன் பரிசுத்த ஆவி என்பவர்கள் 3 தெய்வங்கள் அல்ல. පියාණන් වහන්සේත් පුත්‍රයන් වහන්සේ සුද්ධාත්මයන් වහන්සේත් කියන්නේ දෙවිවරු 3 දෙනෙක් නෙවෙයි. ஒரே தேவன். එකම දෙවියන් වහන්සේ. அவர்கள் உணர்விலும் ஒன்று. ඔවුන්ගේ හැඟීම් එක වගේ. அவர்களுடைய அமைப்பிலும் ஒன்று. උන්වහන්සේ ඔවුන්ගේ ස්වරූපයන් එක වගේ. அவர்கள் ஒன்று. උන්වහන්සේ ඒ 3 දෙනා එක්කෙනෙක්. அவர்களுக்குள்ளே எந்த விதமான பிரிவும் வேறுபாடும் கருத்து பிரச்சனையும் இல்லை. ඔවුන් තුල කිසිම ආකාරයේ බෙදීමක් වෙන්වීමක් කිසිම දෙයක් නැහැ. They don't have any disagreement between each other. Never did they have, never will they have, except when Jesus used the word lama. இயேசுவானவர் லாமா என்று சொன்னாரே, යේසුස් වහන්සේ ලාමා කියලා කිව්වනේ. அந்த இடத்திலே மாத்திரம். ඒ ස්ථානයේදී පමණයි. திருத்துவத்திலே ஒருவர் ත්‍රිත්වයේ එක්කෙනෙක් மற்ற 2 பேரையும் குற்றம் சுமத்துகிறார். අනිත් දෙදෙනාට චෝදනාවක් එල්ල කරනවා. அப்போ அந்த சுமத்தின இயேசுவுக்கு எப்படி இருந்திருக்கும்? ඒතොර ඒක තරහගතව යේසුස් වහන්සේට කොහොමද? அதை கேட்ட பிதாவுக்கும் பரிசுத்த ஆவியானவருக்கும் எப்படி இருக்கும்? ඒක ඇසුවා පියාණන් වහන්සේට සුද්ධාත්මයන් වහන්සේට කොහොමද? அவங்களுடைய உணர்வை பாருங்க கொஞ்சம். උන්වහන්සේගේ ඒ කියන්නේ පියාණන් වහන්සේගේ සුද්ධාත්මයන් වහන්සේගෙත් ඒ හැඟීම හිතලා බලන්න. How would Jesus have felt, and how would the Father and the Holy Spirit have felt? For the first and the only time in history, there was a temporal disharmony within the Trinity because of us. தேவனுடைய சரித்திரத்திலே ஒரே ஒரு தடவை දෙවියන් වහන්සේගේ ඉතිහාසය තුල එකම එක වතාවක් திருத்துவத்துக்கு இடையிலே ஒரே ஒரு தடவை நம் நிமித்தமாக ஒரு ஒற்றுமையின்மை வந்தது. ඒ ත්‍රිත්වයේ තුල අපි නිසා අපි කරන කොටගෙන එක බෙදීමක් ඇති වුණා. அவ்வளவு கஷ்டப்பட்டு வாங்கி கொடுத்தது தாங்க இன்னைக்கு நானும் நீங்களும் வச்சிருக்கிற ரட்சிப்பு. ඒතරම් අමාරුවෙන් අපිට ලබා දුන්නා උදේ තමයි ඒ ගැලවීම. The salvation you and I have received has been wrought to us with such painful agony. ஆனா நம்ம என்ன பண்றோம்? හැබැයි අපි මොනවද කරන්නේ? இயேசு தேவனா? ජේසුස් වහන්සේ දෙවියන් වහන්සේද?
Some of us asking, I mean, is Jesus God? I don't think so. நான் நினைக்கல அது இயேசு தேவன்ட்டு. මම හිතන්නේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා. விளங்குதா? இன்னும் சில பேர் என்ன நினைக்கிறோம்? තව සමහර මොනවද நான் திருத்துவத்தை நம்ப மாட்டேன். මම ත්‍රිත්වය විශ්වාස කරන්නේ அப்படி ஒண்ணு இல்லை. එහෙම දෙයක් නැහැ. அது யூசேபியஸும் ஆகஸ்டினும் சொன்ன சொற்கள். ඔගස්ටින්ස්ලා ඒගොල්ලෝ කියපු එක කතාවන්. And some people, they say, I don't believe in Trinity. The word Trinity was fabricated by Eusebius and Augustine of Hippo and all that kind of stuff. Well, I don't think the Gospels are all true. Well, the textual criticism, the historical criticism, the rhetorical criticism, the literary criticism. Well, C.H. Dodd doesn't believe in that over against Rudolf Bultmann. But then Weizmann says something. I mean, this is all nothing but crap. Shit. Sorry. How would Jesus have felt when he said, Eloi, Eloi, lama sabachthani? யோசிங்க இயேசுக்கு எப்படி இருக்கும் இன்னைக்கு ஒவ்வொருத்தன் ஒவ்வொரு கதை சொல்லிக்கிட்டு இருக்கும்போது. හිතලා බලන්න යේසුස් ක්‍රිස්තුස් වහන්සේට කොහොම තියෙයිද එක එක්කෙනා එක එක් කතා කියද්දි. சில பேர் සමහරු எனக்கு தொழில் வாங்கி கொடுத்தா நான் இயேசுவை ஏற்றுக்கொள்வேன். මට රැකියාව ලබා දුන්නා නම් මම යේසුස් ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්නවා. Some people, if your Jesus gets me a job, then I will become a Christian. என் கடன்கள் தீர்ந்தா நான் ரட்சிக்கப்படுவேன். මගේ ණය ප්‍රශ්න විසඳුවා නම් මම යේසුස් If my debts are taken care of, I will accept Jesus. If my dying mother is healed, then I will accept Jesus. என் செத்துக்கிட்டு இருக்கிற என்னுடைய அம்மா சுகமாகனா நான் இயேசுவை ஏற்றுக்கொள்வேன். මේ මරණයට පත් වෙමින් ඉන්නවා මගේ මාව සුව කරා නම් මම යේසුස් වහන්සේව පිළිගන්නවා. யோ எவ்வளவு கஷ்டப்பட்டு இந்த ரட்சிப்பை வாங்கி கொடுத்தார் ஐயா இயேசுவானவர். කොතරම් අමාරුකමින්ද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ ගැලවීම අපිට ලබා දුන්නේ. How much pain he had to endure to give us this salvation. And then people are playing pucks with it. மனுஷங்க அதோட விளையாட கூத்தாடிக்கிட்டு இருக்கிறாங்க. මිනිස්සු ඒකත් එක්ක පිස්සු නටාගෙන ඉන්නේ. இயேசுவோட கூத்தாடுறாங்க. යේසුස් වහන්සේත් එක්ක පිස්සු නටනවා. பைபிளோட கூத்தாடுறாங்க. බයිබලෙත් එක්ක පිස්සු නටනවා. Some people are playing jokes with the Bible, playing jokes with, and then somebody says hallelujah is yaksha. Hallelujah demonங்கறான். hallelujah பிசாசுங்கறான். hallelujah කියන්නේ යක්ෂය කියලා කියනවා. என்னய்யா இது? born again தீவிரவாதம்ங்கறான். born again කියන්නේ අන්තවාදියෝ කියනවා. இயேசுவானவர் உனக்காகவும் சேர்த்து தான் செத்தார் அப்படி. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඔබත් වෙනුවෙන් තමයි මැරුණේ. Jesus died even for those people who mock Christianity, who mock the born again thing. Hey, you know what? I am glad that I am saved. நான் ரட்சிக்கப்பட்டதுக்காக நான் ஆண்டவருக்கு நன்றி சொல்றேன். මම ගැලවීම මට දුන්නා ගැලවීම නිසා මම දෙවියන් වහන්සේට ස්තුති කරනවා. எனக்கு இன்னும் நிறைய பேச இருக்கு. තව බොහෝ දේ මට කතා කරන්න තියෙනවා. I have a lot to speak, but I think I'm going to stop. Do you know why I'm going to stop? நான் நிறுத்த போறேன். ஏன் தெரியுமா? මම නවත්තන්න යනවා දන්නවද? இதுக்கு மேல நான் பேசினேன்னா මීට වඩා මම කතා කරා නම් இதுல விழுந்து புரண்டு நான் அழ ஆரம்பிச்சேன்னு சொன்னா உங்களுக்கு யாரையும் என்னைய நிறுத்த முடியாது. මෙතන පෙරලි පෙරලි මම අඩන්න ගත්තොත් ඔබ කාටවත් මාව නවත්තන්න. I have a lot that I can speak about this, but I will not be able to control myself. I will just roll on the stage and start crying, and that will become a scene of the century. அது இந்த நூற்றாண்டினுடைய கூத்தா மாறிடும். ඒක මේ වර්ෂයේ මේ පිස්සුවක් විදිහට මාරු වෙයි ඊට පස්සේ. எத்தனை பேர் சொல்லுவீங்க உண்மையா? ඇත්තටම කී දෙනෙක් කියනවාද? நீங்க சொல்லும்போது சில விஷயம் என்னைய குத்திக்கிட்டு போச்சுன்னு. ඔබ කියද්දී සමහර කාරණා මට දැනුණා ඇනුණා රිදුණා Certain කියලා. things just pricked my soul. How many of you would say, praise God, because you have a heart. But honestly, I shared about 8 to 10% of what I was planning to share. ஆனால் உண்மையாக நான் இன்னைக்கு வந்து உங்களோட பேசுனது நான் பேச நினச்சிக்கிட்டு வந்ததனுடைய ஒரு 8க்கும் 10க்கும் இடையில வீதம் அவ்வளவுதான். ඇත්තරම මම ඔබත් එක්ක අද ප්‍රකාශ කරේ මම ප්‍රකාශ කරන්න ආවා දේවලින් 10ත් 8ත් අතර ප්‍රමාණයක් තමයි. அதுக்கு மேலே என்னால் பேச முடியாதுன்னு எனக்கு தெரிஞ்சனால நான் நிப்பாட்டுறேன். ඊට වඩා මීට වඩා මට කතා කරන්න බෑ කියලා මම දන්න නිසා මම නවත්තා. I'm stopping because I cannot handle this. You know, just the thing that the light was hanging on the cross in darkness for 3 hours. I mean, that blows my mind.
I'm becoming like a madman here. My neurotransmitters in my brain are playing pucks with the receptor sites and all. I think I'm getting into a depression here. என் மூளையே குழம்புது. அந்த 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 இருட்டுக்குள்ள வெளிச்சமானவர் தொங்கிக்கிட்டு இருந்தாருன்னு நினைக்கும் போது මගේ ඔලු අවුල්ලලා මාව අන්ධකාරයට රැගෙනයි තව කතා කරොත් නම් இதெல்லாம் தெரிந்தவர் தான் මේ හැමදේම දන්න කෙනා තමයි தான் காட்டி கொடுக்கப்பட்ட அன்று ராத்திரியிலே அப்பத்தை எடுத்து அதை ஸ்தோத்திரம் பண்ணி அதை பிட்டு நீங்கள் இதை வாங்கி புசியுங்கள் இது உங்களுக்காக பிற்கப்படுகிற என்னுடைய சரீரம் என்றார். දැනගෙන මේ දේවල් දැනගෙන තමයි යේසුස් වහන්සේ තමා පාවා දෙනු ලැබූ රාත්‍රියේ රොටි රැගෙන ස්තුති කොටය කඩා මේ නුඹලා වෙනුවෙන් කැඩෙන්නා වූ මාගේ ශරීරය කියලා කිව්වේ. Knowing what's going to transpire on Golgotha, Jesus took the bread on the night of betrayal and broke the bread and said, this is my body that is broken for you. And when you sup, eat this in remembrance of my death till I come. நீங்கள் இதை சாப்பிடும் போது நான் வரும் அளவும் என்னுடைய மரணத்தை தெரிவிக்கும்படி இதை செய்யுங்கள் என்றார். මේ අනුභව කරන විට මාගේ මරණය සිහි කරන්න මා පැමිණෙන තෙක් කියලා යේසුස් වහන්සේ කිව්වා. இவ்வளவு வேதனை அந்த சரீரம் நமக்கு பிஸ்கட் தான் உடையுது. අපි අපේ ශරීරයේ බිස්කට් එකක් විදිහට නෑ අපි මෙතන බිස්කට් එකක් කරා. We are breaking some biscuit, But it was the body of Jesus. Remember when I preached about the blood of Jesus, I explained how inside his hematidrosis condition caused the blood vessels to collapse and he was bleeding. His sweat fell on the floor as huge drops of blood. Dr. Luke says that in 22:44. Remember that? வைத்தியரான லூக்கா 22ஆம் அதிகாரம் 44 வசனத்திலே அவர் என்ன சொல்லுகிறார்? වෛද්‍යෝ ලෝක්තුමා 22 වෙනි පරිච්ඡේදයේ 44 වෙනි පදේ මොනවද කියන්නේ? அவர் சொல்லுகிறார் இயேசுவினுடைய அந்த உள் இந்திரியங்கள் எல்லாம் வெந்து அது ரொம்ப அதிகமாகி இரத்த நாளங்கள் உடைந்து அவருடைய அந்த ஹெமாட்டிட்ரோசிஸ் என்ற நிலை அவருக்கு வந்து அவருடைய வியர்வை இரத்தத்தின் பெருந்துளிகளாய் விழுந்தன. උන්වහන්සේගේ ඇතුළාන්තයේ සියල්ල කැඩි බිඳි පොඩි වෙලා අර හේමාට්‍රොසිස් කියන ඒ රෝගයට ගොදුරු වෙලා ඒ රුධිරය ඒක රෝගයක් නෙවෙයි, ඒක වෛද්‍යමය ශාරීරික තත්වයක්. ඒක රෝගයක් නෙවෙයි. යේසුස් වහන්සේ තුළ කිසිම රෝගයක් තිබ්බේ නැහැ. එවන් තත්වයක් ඇති වෙලා ඒ ලේ නහර ඒ ස්නායු පුපුරලා ඒ ලේ එළියට දහඩිය ඉතා විශාල ලේ බින්දු මෙන් වැගුරුණා කියලා වෛද්‍යවරයා වන ලූක්තුමා 22:44 කියනවා. Because Jesus knew this is what's going to happen. I am the light and I'm going to hang for 3 hours in darkness. That's unfathomable. வெளிச்சமாகிய நான் இருளிலே 3 மணி நேரம் தொங்க போகிறேன். ஐயோ அதை நினைக்கவே என்னால முடியல. ආලෝකේ වන්නා මම අන්ධකාරයේ පැතුණත් තිස්සේ එල්ලිලා ඉන්න යනවා. ඒක හිතන්නවත් බැරි දෙයක්. ஆனால் එනමුත් நான் உயிர் தெழும்ப போகிறேன். මනාවත නැගිටින්න යනවා. But I am going to resurrect. Woo, hallelujah. And after supper he took the cup and he said, hey, this is the new covenant of my blood. போஜனத்தின் பின்பு அவர் பாத்திரத்தை எடுத்து இது புதிய உடன்படிக்கையினாலான என்னுடைய இரத்தமாயிருக்கிறது. භෝජනෙන් පසු උන්වහන්සේ කුසලානේ රැකෙන මේ නුඹලා උදෙසා පිටවන්නා වූ නව ගිවිසුමේ කියලා කිව්වා. ஆகவே இதையும் நீங்கள் குடிக்கும் பொழுது මේ නුඹලා පානය කරන මොහොතේදී என்னுடைய மரணத்தை நீங்கள் தெரிவிக்கிறீர்கள் என்றார். මාගේ මරණය සීකරපල්ලා කියලා කිව්වා. இந்த கையிலே வேதனை. මේ පැත්තෙන් වේදනාව. In this hand all that pain, agony, Eloi lama sabachthani. இந்த கையிலே என் தேவனே ஏன் என்னை கைவிட்டீர்? මේ මගේ දෙවියනේ ඇයි මාව අත්හැරියේ? ஆண்டவரை பார்த்து சொல்றார். ஆண்டவர் யார் தெரியுமா? දෙවියන් වහන්සේ දිහා බලලා කියනවා. දෙවියන් වහන්සේ කියන්නේ කවුද දන්නවද? சாதாரண இஸ்ரவேலுக்கே சாதாரண மனுஷனுக்கே சொல்றாரு. සාමාන්‍ය මනුෂ්‍යයාම කියනවා. නෑ சாமானிய மனுஷயா දිහා බලලා දෙවියන් වහන්සේ කියනවා நான் உன்னை விட்டு விலகுவதும் இல்லை உன்னை கைவிடுவதும் இல்லை.
මම නුඹෙන් වෙන් වන්නෙත් නැහැ නුඹව අත්හරින්නෙත් නැහැ කියලා. Now, God says to the normal man, to the normal Israelite, I will never leave you nor forsake you. He who said that to the normal person left Jesus and forsook Jesus on the cross for us. அதை சொன்ன தேவன் එහෙම කියපු දෙවියන් වහන්සේ நமக்காக අපි උදෙසා ஹலோ உங்களுக்காக ඔබ උදෙසා எல்லாம் சொல்லுங்க எனக்காக நீங்க சொல்லுங்க හැමෝම කියන්න මා උදෙසා say with me for me say for you that's for you හැමෝම කියන්න මම උදෙසා இயேசுவை கைவிட்டார் விட்டு விலகினார் යේසුස් වහන්සේ අත්හැරියා අත්හැරලා උන්වහන්සේ අයින් වුණා அதாவது ஆண்டவர் தன்னோட சுபாவத்தையே குழப்பினார் කියන්නේ උන්වහන්සේ දෙවියන් වහන්සේ තමුන්ගේ ස්වභාවයම අත්හැරියා God acted against his own character. His character is full of love. His character is full of non-forsaking love. He will never leave us. He will never forsake us. But he distorted his character on Jesus by leaving Jesus and forsaking Jesus for us. தேவனுடைய தன்மை தேவனுடைய சுபாவமே யாரையும் அவர் கைவிடுவதும் இல்லை அவர்களை விட்டு விலகுவதும் இல்லை. දෙවියන් වහන්සේගේ ස්වභාවය උන්වහන්සේගේ ගුණාන්ගේම කිසිවෙකු අත්නෑරීම සහ කිසිවෙකුන් වෙන් නොවීම. அங்க இஸ்ரேல்காரன் முறுமுறுத்துக்கிட்டு புலம்பிக்கிட்டு போறான். මේක ඉස්රායල් මිනිස්සු කොඳුරගෙමින් යනවා. இவர் அக்கினி தூணா போவாரா மேகஸ்தம்பமா போவாரா. උන්වහන්සේ ගිනි ටැඹක් ආකාරයෙන් යනවා වලා ටැඹක් ආකාරයෙන් යනවා. The Israelites were grumbling and mumbling and murmuring, complaining, and they are traveling. But God, He is leading them in the form of a pillar of fire and a cloud. Wow. But He forsook Jesus and left Jesus redundant for us. அந்த தேவன் நமக்காக இயேசுவை விட்டு விலகினார் கைவிட்டார். ඒ දෙවියන් වහන්සේ අපි වෙනුවෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේව අත්හැරියා උන්වහන්සේගෙන් වෙන් වුණා. அதுதான் இது. ඒ තමයි මේ රොටිය. இன்றைக்கு நீங்க திருவிருந்து எடுக்கும்போது අද ඔබ මේ අන්තිම රාත්‍රී භෝජනයේ සහභාගී වෙද්දී வேற எதையும் நினைக்காதீங்க இதை மட்டும் நினைங்க. වෙන කිසිවක් හිතන්න එපා මේ දේ පමණක් මෙනෙහි කරන්න. When you take part in the communion today, don't think about the other things which are very important. But today, just Eloi, Eloi, lama sabachthani. இன்றைக்கு நீங்க நினைக்க வேண்டியது அந்த எல்லோய் எல்லோய் lama sabachthani மட்டும்தான். අද ඔබ මෙනෙහි කරගත් යුත්තේ ඒලෝ එලාමා සබක්තානි කියන ඒ දේ පමණයි. எனக்காக මා වෙනුවෙන් வெளிச்சம் ආලෝකය இருட்டுல தொங்குது. අන්ධකාරයේ එල්ලුණා. For me, the light was hanging in darkness. Rise up to your feet, please. தயவு செய்து எழும்பிருங்க. කරුණාකර නැගී සිට. பாஸ்டர் ராஜா முன்னால வாங்க. பாஸ்டர் முனசிங்க முன்னால வாங்க. பாஸ்டர் துஷார முன்னால வாங்க. பாஸ்டர் மகேஷ் கீழே இறங்க. வேற யாரு? ஓகே. Thank you, Jesus. இப்போ இதுல நல்ல செய்தி என்னவென்றால் යහපත් වූ දේ මොකක්ද කියනවා නම් the good news is our story of the cross does not end with the bread. சிலுவையின் கதை அப்பத்தோடு முடியவில்லை. ඒ කුරුසේ කතාව රොටියත් සමග අවසන් වුණේ නැහැ. திராட்சரசமும் இருக்கிறது. ඒකට මිදියුෂක් තිබෙනවා. The wine is there and the wine is the symbol of joy, victory and resurrection. இந்த திராட்சரசம் என்பது உயிர் தெழுதல், ඒ මිදියුෂ කියන්නේ නැවත නැගිටීම, வெற்றி. ජයග්‍රහණය. இங்க ஒரு ஜோக் தெரியுமா உங்களுக்கு? මොකක්ද දන්නවද විහිළුව? Do you know a nice little joke? There was one other time when Jesus used the same expression. My God. இயேசு ஆனவர் යේසුස් වහන්සේ என் தேவன் என்று சொன்ன இன்னும் ஒரே ஒரு சந்தர்ப்பம் இருக்கு. මගේ දෙවියනේ කියලා කියවව තවත් மகே தேவியான் මගේ දෙවියන් කියලා කියවව තවත් අවස්ථාවක් තියෙනවා. இப்போ இயேசு ஆனவர் என்றைக்குமே பிதாவை பார்த்து என் தேவனே என்று கூப்பிட்டது கிடையாது. උන්වහන්සේ කවදාවත් පියාණන් වහන්සේ දිහා බලලා මගේ දෙවියන් කියලා කියපු අවස්ථාවක් Check பண்ணி பாருங்க பைபிள்ல. Now you can check in your Bibles that Jesus never addressed the Father as my God except on two occasions. ரெண்டே இடத்துல தான். අවස්ථා දෙකකදීම විතරයි. அதுல முத இடம் தான் இப்ப நான் சொன்னது. ඒ පළවෙනි අවස්ථාව තමයි දැන් කිව්වා වූ අවස්ථාව. அத விளக்கிட்டு தானே கொஞ்சம். අපිට තේරුණානේ ඒක. The first of which is what we talked about today.
That I have explicated, say about 8 to 10% or 8-10 வீதம் தெரிஞ்சுது. இதுக்கு மேலே என்னைக்காவது நான் பேசணும், ஐயோ மாட்டேன் இவ்வளவுதான், இதுக்கு மேலே நான் பேசவே மாட்டேன். මීට පස්සේ මම මීට වඩා මම කතා කරන්න මෙච්චරම තමයි. But that doesn't mean that I'm going to explain the remaining 90% at some other day. No, never. I don't want that. I told God, no. I don't want to preach this message, but then if you want, I don't know how much I'm going to do. I have done about 8 to 10%. Never again will I go any further. Okay? And the second and the last time he used the same expression is in John chapter 20 verse 17. இரண்டாவது தடவை யோவான் 20:17 அது இருக்கு. நீங்க பிறகு பாத்துக்கறீங்க. දෙවනි වතාවට යොහාන් 20:17 වෙනි පදයේ මේක තියෙනවා. இவர் உயிரோட எழும்பிட்டார் தானே? උන්වහන්සේ පළවුන්ගෙන් නැගිට්ට නේද? மகதலேனா மரியாள் வருது. මග්දලේනා මරියා එනවා. You know, when Jesus rose again from the dead, Mary Magdalene comes to him. I don't know whether she tried to touch him. I don't know. Maybe she tried to hug him or whatever. I don't know. அந்த மகதலேனா மரியாள் இவரை தொட பார்த்துச்சா அல்லது கட்டி பிடிக்க பார்த்துச்சா எனக்கு தெரியல. මග්දලේනා මරියා උන්වහන්සේ ස්පර්ශ කරන්න ඇදුවාද මේ බදා ගන්නද දන්නේ නැහැ මම. இயேசு சொல்றாரு, යේසුස් වහන්සේ කියනවා என்ன தொடாத. මාව ස්පර්ශ කරන්න එපා. Jesus says, don't touch me. 3 times he uses the word my. 3 தடவை என்னுடைய என்று அவர் சொல்லுகிறார். උන්වහන්සේ 3 වතාවක් මගේ කියලා ප්‍රකාශ කරනවා. இவளுக்கு சொல்றாரு, මට කියනවා போய் என்னுடைய சகோதரர்களுக்கு சொல்லு நான் உயிரோட எழும்பிட்டேன்ட்டு. ගිහිල්ලා මගේ සහෝදරයන්ට කියන්න මම නැවත නැගිට්ටා කියලා. He says, go and tell my brethren that I am risen again. My brethren. Okay, that's the first my. முதலாவது என்னுடைய. පළමු වතාවට පාවිච්චි කරනවා මගේ කියලා. என்ன தொடாத, நான் இன்னும் பிதாவினிடத்துல ஏறி போகல. මාව ස්පර්ශ කරන්න මාව අල්ලන්න එපා. මම තාමත් පියාණන් වහන්සේ වෙතට ගියේ නැහැ. Don't touch me. I have not ascended to the Father yet. Now go and tell my brethren, போய் என்னுடைய சகோதரங்களுக்கு சொல்லுங்க. ගිහිල්ලා මගේ සහෝදරයන්ට කියන්න. அப்படி நான் எழும்பிட்டேன்ட்டு. මේ මම ජීවමානව ඉන්නවා කියලා. Okay, that I have risen again. When he was addressing God, you know what he said? அந்த இடத்துல ஆண்டவரை பத்தி சொல்லும்போது என்ன தெரியுமா சொல்றாரு? ඒ ස්ථානේ දෙවියන් වහන්සේ ගැන කියනකොට உன்னுடைய தேவனிடத்துக்கும் என்னுடைய தேவனிடத்துக்கும் නුඹේ දෙවියන් වහන්සේට මගේ දෙවියන් වහන්සේටත් to your father and my father and to your God and my God I haven't gone yet. உன்னுடைய தேவனுக்கும் என்னுடைய தேவனுக்கும் உன்னுடைய பிதாவுக்கும் என்னுடைய பிதாவுக்கும் நான் இன்னும் போகல அப்படிங்கிறத சொன்னார். ඔබේ දෙවියන් වහන්සේටත් මගේ දෙවියන් වහන්සේටත් ඔබේ පියාණන් වහන්සේටත් මගේ පියාණන් වහන්සේට වෙතටත් මම තාම ගියේ නැහැ කියලා. அதுல ஒரு பயங்கர ஆழமான அர்த்தம் இருக்கு. ඒකේ තා භයානක ගැඹුරු රහසක් තිබෙනවා. Jesus was now reinstating the fact that now he is Eli and Avi, my God and my Father. That Eloi, that's gone. That was there. அந்த Eloi lama sabachthani அது முடிஞ்சு போச்சு. අර එලි ලාමා සබක්තානි ඒක ඉවරයි. அதற்காகத்தான் அதை பயன்படுத்துகிறார். ඒක නිසා තා උන්වහන්සේ එතන ඒ දේ உயிர் தெழுந்த இயேசு நம்மோடு இருக்கிறார். ஹalleluya. මලවුන්ගෙන් නැගිට්ටා ඔය යේසුස් අපිට සමග So සිටිනවා. we have the resurrected Jesus. So let's just give thanks, and when our pastors come and serve you the bread and the wine, we are going to continue to worship God. நாம் வந்து பாஸ்டர்மார் உங்களுக்கு வந்து அப்பத்தையும் ரசத்தையும் கொடுக்கும் பொழுது අපේ දේවගැතිවරු ඔබ ළඟට ඇවිල්ලා ඒ රොටිත් මිදුසත් ඔබ ලබා දෙද්දී நீங்க அதையும் எடுத்துக்கொள்ளுங்க. ඔබ එයත් ලබා ගන්න. அப்படியே நானும் பின்னால போறேன். එහෙම දේවගැතිවරයාත් අපි පිටිපස්සට යන්න යනවා. யாரும் முன்னுக்கு இருக்க மாட்டோம். කවුරුත් ඉදිරියේ ඉන්නේ නැහැ. ஃப்ரீயா ஆண்டவரை நீங்க ஆராதிங்க. ඔබ නිදහස්සේ දෙවියන් වහන්සේව නමස්කාර කරන්න. I'm going to go here. I'm going to pick the guitar up and we are going to have a time of worship. And just feel free to worship the Lord. Okay? அப்போ நம்ம ஜெபம் பண்ணுவோமா? Our most gracious, loving Heavenly Father, we thank and praise you for the great, tremendous, unfathomable, deep sacrifice that the hilasmos that we cannot understand on the cross. ஆண்டவரே அந்த சிலுவையிலே கிருபாதார பலியாக நீங்கள் மரித்ததை இயேசுவே எங்களால் புரிந்து கொள்ள முடியாது. அந்த வெளிச்சம் எப்படி இருளிலே தொங்கிக் கொண்டிருக்க முடியும் 3 மணி நேரம்? ஆண்டவரே, இது ஒரு பெரிய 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 ஒரு பயங்கரமப்பா. அவ்வளவு கஷ்டப்பட்டு நீங்கள் சம்பாதித்து எங்களுக்கு கொடுத்த ரட்சிப்புக்காக உங்களுக்கு நன்றி செலுத்துகிறேன். කොහොමද ස්වාමිනේ ආලෝකයේ අන්ධකාරයේ
එල්ලීගෙන ඉන්න පුළුවන් වෙන්නේ. ඒක බෑ ස්වාමීනි. ඒක විද්‍යානුකූලවත් බෑ, ස්වභාවිකවත් බෑ, ආත්මිකවත් බෑ. නමුත් ඒ බැරි දේ ඔබ වහන්සේ කරා. මොනතරම් වේදනා සාගත දෙයක්ද ඔබ වහන්සේ කරේ. මොනතරම් වටිනා ගැලවීමක්ද ඔබ වහන්සේ අපට ලබා දුන්නේ. හේන් ස්වාමීනි අපි අද ඔබ වහන්සේගේ ශුද්ධ වූ මේසයට සහභාගී වෙන විට ස්වාමීනි මෙය අපි සිහි කරගෙන ඔබ වහන්සේට ස්තුති පූර්වව අපි නමස්කාර කරනවා. ස්තුතිය ඔබ වහන්සේ අපට දුන්න ගැලවීම නිසා, ஸ்துதி ඔබ වහන්සේ අපට දීප මේ ප්‍රස්තාව නිසා, நீங்கள் எங்களுக்கு கொடுத்த ரட்சிப்புக்காய் நன்றி, நீங்கள் எங்களுக்கு கொடுத்த இந்த சந்தர்ப்பத்துக்காய் நன்றி. Lord, we thank you for the wonderful salvation which you have given us. We thank you for all the blessings that you have blessed us. So Lord, now I pray that you would prepare all of us to worship you in spirit and in truth. ஆண்டவரே, உங்களை ஆவியோடும் உண்மையோடும் தொழுது கொள்ள எங்களை தயார்படுத்தும்படி நான் ஜெபிக்கிறேன். ආත්මයෙන් සහ සැබෑකමෙන් ඔබ වහන්සේට නමස්කාර කරන්න. ඔබ වහන්සේ අපට උපකාර කළ මෑණව ස්වාමීනි, යේසුස් වහන්සේගේ නාමයෙන්, යේසුවින් නාමத்திலே, in the name of Jesus.